Good morning to all of you. At the outset, let me warmly welcome all media personnel and the other invitees who have gathered here in person as well as joined online for the Voice of SLMA Media seminar that we have started as a new introduction with an objective of educating public via media by the Sri Lanka Medical Association. We would be addressing vaccination for the second day. Our last month program also was on vaccination, but today's program would be a question and answer session on vaccination, as we felt that as the country has started rolling out vaccination to public, public is with so much of questions that need answers and clarifications. So this is the time that the SLMA offers our services to public to clear their doubts on vaccination, as we feel that it's so important that the people in this country are vaccinated against COVID-19 infection, along with that they continue all the public health measures that have been instructed by the Ministry of Health for prevention of COVID-19. We generally conduct this program in Sinhala and with the Tamil translation available. Keeping with that tradition, we would be making Tamil translation available if necessary, because today's would be a question and answer session, so that if necessary, we would be providing the answers in Tamil. As promised, we have lined up three eminent speakers for this program. We have Dr. Ananda Vijayavikrama, consultant physician, National Institute of Infectious Diseases, who would be here maybe in another 1 or 2 minutes. He's just on the way. And Dr. Deepa Gamagir, representing the epidemiology unit, Ministry of Health, and she works there as a consultant epidemiologist. And also we have Dr. Danishka Dasanayake, the consultant immunologist from the Medical Research Institute, Boralla. So along with those eminent speakers, we would be conducting our program on the vaccination for COVID-19, facts and myths. Suba udasanak oba samata, mama me avasthavedi mehi pamini sielma madhya mahatvarun saha aradhita amuttan, evagema apita antarjalaya samaga sambandha vi athi sielma madhya niladarin saha aradhita amuttan, the Voice of SLMA program ekata itamat aadareyin piligannawa. The voice of SLMA kiyanne api aluthen Sri Lanka Vaidya Sangamaya magin aarambha karala thiyena program ekak. Apita visheshayenma samaajaya danuwat kirima maadhya haraha samaajaya saukhya sambandha prashna gana saukhya sambandha adhyapanaya gana danuwat kirime wedagathkama නිසාම සලසාගත් ප්‍රෝග්‍රෑම් එකක්. මේ ප්‍රෝග්‍රෑම් එක මේ සාකච්ඡාව අපි සෑම මාසයකම දෙවනි අඟහරුවාදා මාධ්‍ය වෙනුවෙන් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය අපි විවෘත කර තබනවා ඔබගේ ප්‍රශ්න වලට පිළිතුරු සැපීමට. ඒ නිසා අපි මේ ආකාරයටම ඊළඟ අප්‍රේල් මාසත් ඒ කාලයට ගැලපෙන වඩාම වැදගත් මාතෘකාවක් යටතේ සෞඛ්‍ය සාකච්ඡාවක් පවත්වීමට බලාපොරොත්තු වෙනවා. අපි දෙවන දිනටත් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ COVID-19 සඳහා ඇති එන්නත නිවරදි කරුණු සහ මිත්‍යාවන් කියන මේ මාතෘකාව යටතේ තමයි අපි අද දිනටත් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. මොකද අපගේ අමාත්‍යාංශය ඉන්නත් කරන වැඩසටහන සමාජයට යොමු කිරීමත් සමගම සමාජය තවදුරටත් බොහෝ ප්‍රශ්න ඒගොල්ලන්ට තියෙනවා निराකරණය කර ගැනීමට.
කොහොමත් අපි රෝගීන් බලන වෛද්‍යවරයෙකුට දවසකට දුරකථන ඇමතුම් 15ක් 20ක් අනිවාර්යයි සමාජයෙන් ඒගොල්ලන්ට ඉන්නත ගැනීමට සුදුසුයිද මගේ අම්මට ගන්න සුදුසුද මට සුදුසුද කියන මේ මාතෘකා යටතේ එබැවින් ඒ කරුණු කාරණා ඒගොල්ලන්ට තවදුරටත් निराකරණය කරගැනීමට උදව්වක් විදිහට ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය මේ ආරම්භ කර ඇති වැඩසටහන අපි අද දින ප්‍රයෝජනයට ගන්නවා අපි පුරුන්දු පරිදි අද දිනත් අපි මේ සම්බන්ධව ඇත්ත ඇතිසැටියෙන් පැවසීමට ඉතාමත් මේ මාතෘකාවට ළඟින් වැඩ කටයුතු කරන අපිට සම්පත් දායකත්වය සැලසීමට අපේ විශේෂඥ වෛද්‍යවරුන් තුන්දෙනෙකුට ආරාධනා කර සිටිනවා විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම කායික රෝග පිළිබඳ විශේෂඥ ජාතික බෝවන රෝග පිළිබඳ ආයතනය ඒ වගේම විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ වසංගත රෝග විද්‍යාව පිළිබඳ විශේෂඥ වෛද්‍ය වසංගත රෝග විද්‍යාංශය සෞඛ්‍ය අමාත්‍යාංශය ඒ වගේම විශේෂඥ වෛද්‍ය අනුෂ්කා දසනායක ප්‍රතිශක්තිකරණයේ පිළිබඳ විශේෂඥ වෛද්‍ය වෛද්‍ය පර්යේෂණ ආයතනය බොරල් කියන මේ විශේෂඥ මහත්ම මහත්මීන් අද ඔබගේ ප්‍රශ්න සඳහා පිළිතුරු සැපීමට මෙහි පැමිණ සිටිනවා අපිට ඒ වගේම අපගේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ කවුන්ස් කමිටුවේ සමාජික වෛද්‍ය ප්‍රමිත මහානාම මෙහි සම්බන්ධිත මාධ්‍යකරණයට අපට මේ අවස්ථාවේදී සහයෝගය දක්වනවා. ඉතින් මේ සාකච්ඡාවේ වැඩ දැන් පටන් ගන්න කියලා මේ සියල්ලටම ඉතාමත් කාරුණිකව ආරාධනා කරමින් මම මේ වැඩමුළුව වෛද්‍ය ප්‍රමිත මහානාම මහත්මයාට බාර දෙනවා. ස්තුතියි. සුබ උදෑසනක්. ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය සංවිධානය කරන මාධ්‍ය සාකච්ඡාවේ තවත් එක් අදියරක් මාර්තු මාසයේ වෙනුවෙන් පැවැත්වෙන මාධ්‍ය සාකච්ඡාව තමයි අපි මේ පවත්වන්නේ. ඉතින් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ සභාපතිනිය විශේෂඥ වෛද්‍ය පද්මා ගුණරත්න මහත්මිය සඳහන් කළ පරිදිම අද අපේ මාතෘකාව COVID-19 සඳහා ඇති එන්නත නිවැරදි කරුණු සහ මිත්‍යාවන්. මේ සඳහා කතා කරන්න සුදුසුම පුද්ගලයන් තිදෙනෙකුට ඒ සඳහා විශේෂඥ දැනුමැති පුද්ගලයන් තිදෙනෙකුට අද අපි ආරාධනා කරා. මම ඕන මුලින්ම හඳුන්වා දෙන්නම්. සෞඛ්‍ය අමාත්‍යාංශයේ නියෝජනය කරමින් වසංගත රෝග විද්‍යාංශයේ වසංගත රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ මහත්මිය, ඒ වගේම ජාතික බෝවන රෝග විද්‍යායතනයේ කායික රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතා, ඒ වගේම අපිත් එක්ක ඉන්නවා ප්‍රතිශක්ති වේදී විශේෂඥ වෛද්‍ය වෛද්‍ය පර්යේෂණ ආයතනයයි ඇය නියෝජනය කරන්නේ විශේෂඥ වෛද්‍ය දනුෂ්කා දසනායක මහත්මිය. ඔබ තිදෙනාටම මම ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ මේ මාධ්‍ය සාකච්ඡාවට එකතු වෙන ලෙස. අපි වෙනදට පොඩියම් එක යූස් කරලා කරන මේ මාධ්‍ය සාකච්ඡාවේ පොඩි වෙනසක් විදිහට තමයි අද අපි මේ මෙතනට ඇවිල්ලා හැමෝම මෙතන වාඩි වෙලා අසුන් අරගෙන මේ මාධ්‍ය සාකච්ඡාව කරන්න හිතුවේ. මොකද මේක අපි මේ සාකච්ඡාව කරගෙන යන්නේ ප්‍රශ්න සහ පිළිතුරු වැඩසටහනක් විදිහට. ඉතින් මං හිතන්නේ හුඟක් මහජනතාවට ගැටලු තියෙනවා මේ මාතෘකාව සම්බන්ධයෙන්. ඒ නිසා අපි හිතුවා ඍජුවම ප්‍රශ්න සහ පිළිතුරු වැඩසටහනක් විදිහට මේ මාධ්‍ය සාකච්ඡාව කරගෙන යන්න. ඒ අතරවාරේ අපි ඔබටත් මාධ්‍යවේදී ඔබටත් ඉඩකඩක් ලබා දෙනවා මේ අහන්න ප්‍රශ්නවලට අමතරව ඔබටත් ප්‍රශ්නයක් තියෙනවා නම් යොමු කරන්න පුළුවන්. මුලින්ම මම මේ ආසනයට ආරාධනා කරනවා වසංගත රෝග විද්‍යාංශය සෞඛ්‍ය අමාත්‍යාංශය වසංගත රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය දීපා ගම්මගේ මහත්මියට. මුලින්ම පටන් ගන්න හිතපු ප්‍රශ්නේ දීපා ගම්මගේ වෛද්‍යතුමිය අපිට කියන්න ඇයි අපිට වැක්සින් එකක් එන්නතක් අවශ්‍ය වෙන්නේ? සුබ උදෑසනක් ඔබ සැමටම. දැන් අපිට එන්නතක් අවශ්‍ය වෙන්නේ ඇයි කියන එක ගැන අපි කතා කරන්න ගියාම මේක මුලින්ම අපි කතා කරමු මේ මොකද්ද කියන්නේ. මේ වෛරසය, වෛරස් රෝගයක්. එතකොට මේක ගෝලීය වසංගත තත්ත්වයක්. මේ ගෝලීය වසංගත තත්ත්වයක් ගෝලීයව ඇතිවන වසංගතයක් ඇති කළ හැකි වෛරසයක්. මේක අලුත් වෛරසයක්. එතකොට අපි මේ ප්‍රජාවේ ලෝකේ පුරාම ඉන්න කිසිම පුද්ගලයෙකුට තමන්ගේ ශරීරයට ප්‍රතිශක්තියක් මේ වෛරසයෙන් මීට පෙර ලැබිලා නැහැ මේ වසංගත තත්ත්වය ඇතිවන්නට පෙර. ඉතින් මේ වගේ තත්ත්වයක් තියෙන අවස්ථාවකදී අපිට වෙන ඖෂධයක්වත් මේ රෝගයට
වෙනම සමහර රෝගවලට තියෙනවා වෛරස් රෝගයක් වෛරස් රෝගවලට අපිට ඉන්ෆ්ලුවෙන්සා වගේ රෝගයකට මේ ඇන්ටිවෛරල් කියන්නේ ඖෂධ වර්ග තියෙනවා ඖෂධයක් තියෙනවා නමුත් මේ රෝගය බැලුවොත් මේකට වෙනමම ප්‍රතිවෛරල් ඖෂධයක් නැහැ ඒක නිසා මේකට තියෙන විසඳුමක් විදිහට අනිකුත් රෝග වැළැක්වීමේ ක්‍රියාදාමයන්ට අමතරව එන්නතක් ලැබීම තුලින් ශරීරයට ප්‍රතිශක්තියක් ලැබෙනවා මේ වෛරසයට මුහුණ දීම සඳහා රෝගීන් ගැලවීමට හොඳයි ඊට පස්සේ අපි කතා කරමු මේ විවිධ වර්ගයේ වැක්සීන් තියෙන්න පුළුවන්ද එන්නත් නිෂ්පාදනය කරනකොට මේ ශරීරයට හොඳින් ප්‍රතිශක්තිය ලැබීම සඳහා විවිධ ආකාරයෙන් එන්නත් නිෂ්පාදනය කරනවා එතකොට विविध आकार निष्पादने එතකොට විවිධ වර්ගයේ එන්නත් නිෂ්පාදනය පටන් ගත්තා. ඉතින් මේ විවිධ එන්නත් දැන් නිෂ්පාදනය කරගෙන ලෝකයට ඉදිරිපත් වෙමින් පවතිනවා. ඉතින් එයින් එක එන්නතක් තමයි මේ කොවිෂීල්ඩ් කියලා දැනට රටේ භාවිතා කරන්නේ. හොඳයි වෛද්‍යතුමී එතකොට ඇස්ට්‍රාසෙනිකා කියන එන්නතෙන් හරියටම ඒ එන්නත කොහොමද අනිත් එන්නත් වලට වඩා වෙනස් වෙන්නේ? ඒ වගේම සාමාන්‍ය මහජනතාවට දැන් අපි අහලා තියෙනවා රුසියාවේ සහ චීනයේ නිෂ්පාදිත එන්නතකුත් තියනවා කියලා. එතකොට අනාගතයේදී සාමාන්‍ය මහජනතාවට මේ එන්නත් දෙකත් ලැබෙවිද ඇස්ට්‍රාසෙනිකා එන්නතට අමතරව? මේ පළවෙනි ප්‍රශ්නේ තමයි මේ ඇස්ට්‍රාසෙනිකා එන්නත කියන්නේ මොකක්ද කියන එක. මම හිතන්නේ මේ ඇස්ට්‍රාසෙනිකා කියලා කියන්නේ ඔක්ස්ෆර්ඩ් ආයතනයේ නිෂ්පාදනයට අරගෙන ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය. එතකොට එන්නතක් නිෂ්පාදනය කරනකොට උන්ට නිෂ්පාදන ආයතනයකුත් ඕනේ කියන විද්‍යාත්මකව නිෂ්පාදනය කරනවා ක්‍රමානුකූලව එයට නිෂ්පාදිත නිෂ්පාදනය කරන මැනුෆැක්චරින් කම්පැනි එකක්. එතකොට මේ එහිම දෙකක් තමයි ඇස්ට්‍රාසෙනිකා කියන්නේ එහිම ආයතනය. එතකොට ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයත් මේ ඇස්ට්‍රාසෙනිකා ආයතනයත් එකතු වෙලා නිෂ්පාදනය කරපු එන්නතක් තමයි මේ අපි දැන් පාවිච්චි කරන ඔක්ස්ෆර්ඩ් එන්න මේ කොවිෂීල්ඩ් එන්නත කියන්නේ ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත. ඉතින් මේ එන්නත අමතරව තවත් ඉන්නත් කියන ඔබ අහන රුසියානු සහ චීන සමාගම් වලින් චීන රටවල් වලින් එන අනිකුත් සමාගම් වල ඉන්න ලැබීමට નિયમિતයි. එතකොට එහෙම ඕනම එන්නතක් රටකට එනකොට ලියාපදිංචි කරන ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් මේ ලියාපදිංචි කරන ක්‍රමවේදයට අනුගත වෙලා රටට ඒ ලියාපදිංචි කිරීමෙන් පසු ඒ කියන්නේ හදිසි අවස්ථාවකදී භාවිතයට ගත හැකි එන්නතක් විදිහට තමයි දැනට ලියාපදිංචි කිරීම සිද්ධ කරන්නේ. ඉතින් අවශ්‍ය ලියකියවිලි ඒ අපේ තියෙනවා ඖෂධ නියාමන අධිකාරිය National Medicinal Regulatory Authority. එතකොට මේ ඖෂධ නියාමන අධිකාරියේ ක්‍රමවේදයට අනුව ඒකට අනුගත වෙලා ඒ හදිසි අවස්ථාවකදී රටට භාවිතයට ගත හැකි එන්නතක් විදිහට ලියාපදිංචි කිරීමෙන් පසුව මේ රුසියානු එන්නතත් චීන සමාගම් චීන මගින් පදෝ අනිකුත් එන්නතුත් භාවිතයට ගැනීමේ හැකියාව තියෙනවා අර ක්‍රමවේදයෙන් નિયમિત ආකාරයට එන්නත් එන්නතක් විදිහට ලියාපදිංචි කරලා රටට භාවිතයට ගත යුතුයි. එතකොට සංවර්ධනයේ වෙමින් පවතින රටවලට කියලා වෙන් කරපු වැක්සීන් එකක් එහෙම තියෙනවද? අපිට එහෙම සංවර්ධනයේ වෙමින් පවතින රටවලට කියලා අනිකුත් සංවර්ධනයේ ඌ රටවල් වලින් කියලා වෙනසක් වෙනස් ඉන්නත් වර්ගයක් නිෂ්පාදනය කරලා නැහැ. නමුත් අපිට ඒක දිහා මේ විදිහට බලන්න පුළුවන්. දැන් මේකට මේ නිෂ්පාදනය හරිම සීමිතයි. මොකද මේක මේ මුල අවස්ථාවේදී ඉන්නත් නිෂ්පාදනය පටන් ගත්ත විතරයි. ඉතාමත් කෙටි කාලයකින් නිෂ්පාදනය පටන් ගත්ත මේ ඉන්නත් වලට ඉතින් මෙහෙම නිෂ්පාදනය අපි කියනවා demand and supply කියලා. ඒ කියන්නේ ඉල්ලුම ඉතාමත් වැඩි නිෂ්පාදනය හරිම අඩුයි. ඉතින් මේ වගේ අවස්ථාවකදී අර දැන් අපි දන්නවා අනිකුත් ෆයිසර් එන්නත කියලා තිබුණා මුලින්ම ආවෙන්නත් එතකොට මොඩර්නා එන්නත මේ වගේ එන්නත් අපිට ලැබීමට මේ දියුණු වෙමින් පවතින සංවර්ධනයේ වෙමින් පවතින රටවල් වලට ලැබෙන දින ඊට කඩ අඩුයි. දැන් අපි දන්නා මොඩර්නා එන්නත ඇමරිකා එක්සත් ජනපදයේම තමයි ඔවුන්ගේ මුල එන්නත් මේ ප්‍රමාණය ඔවුන් සඳහාම වෙන් කරලා තියෙනවා. ඉතින් ෆයිසර් එන්නත උනත්
කොහොමත් දියුණු රටවල් යුරෝපීය රටවල් ඔවුන් භාවිතයට ගන්නවා. එතකොට අපේ රටවල් වලට එන්න ටිකක් ප්‍රමාද වෙනවා. මේ දියුණු වෙමින් පවතින රටවලට ලැබෙන ඉඩ ලබා ගන්න තියෙන ඉඩකඩ මුල අවස්ථාවේදී අඩුයි. එතකොට ඒ වගේම තමයි එතකොට මේ ඉල්ලුම සහ සැපියුම අතර තියෙන තරංගය නිසා මේ දියුණු වෙමින් පවතින රටවලට මේ මුල සමහර එන්නත් වලට ලබා ගැනීම හැකියාව අඩුවක් තියෙනවා. ඒ වගේම තමයි ඊළඟ කාරණයක් අපිට හිතන්න පුළුවන් මේ ගබඩා කිරීමට ඇති හැකියාව. එතකොට දියුණු වෙමින් පවතින රටවල ගබඩා කිරීමට ඇති හැකියාව සහ මේ කාර්ය මණ්ඩලයට ප්‍රජාවේ සිටින කාර්ය මණ්ඩලයට ඒ ලබා දිය හැකි ආකාරය කියනකොට ඉතාමත් ඉක්මනින් ලබා දිය හැකි අපිට නැවත නැවත අපි කියන සමහර එන්නත් වර්ග තියෙනවා මේක දිය කරලා තමයි පාවිච්චියට ගන්න ඕන. ඉතින් ඒ වගේ ක්‍රමවේදයන්ගෙන් අඩු එන්නත් ඉතා ඉක්මනින් දියුණු වෙමින් පවතින රටවලට භාවිතයට ගත හැකි. ඒ වගේ තමයි සමහර එන්නත් තියෙනවා අපි කියනවා අර මයිනස් ඍණ 70 උෂ්ණත්වයක ඍණ 20 උෂ්ණත්වයක තබා ගන්න ඕන. ඉතින් මේ දියුණු වෙමින් පවතින රටවල් බොහොමයක දෙකත් ධන දෙකත් අටත් අතර උෂ්ණත්වයක ශීත දාමයක එන්නත් ආරක්ෂා කරගෙන ලබා දීමේ හැකියාව බොහෝ තියෙන රටවල්. ඉතින් මේ රටවලට ඒ එන්නත් වලට දෙකත් අටත් අතර ගබඩා කළ හැකි එන්නත් අතර ළඟා වීමේදී උන්ට පහසුවක් තියෙනවා. ඊළඟ කාරණේ තමයි අපිට තව හිතුවොත් මේ එන්නත් වල මිල. එතකොට එන්නත් වල මිල බලනකොටත් ඉතින් මිල අඩු එන්නත් වලට එකම අපි කියනවා සබලදායි භාවයෙන් සහ ආරක්ෂාකාරී භාවයෙන් එකම සමාන එන්නත් වල නමුත් ඒවා මිල අඩු නම් දිනු වෙමින් පවතින රටවල් වලට මේ එන්නත් වල ලගාවීමේ හැකියාව වැඩි. ඉතින් මේ වගේ කරුණු කාරණා තමයි අපිට අර රටවල් දෙක අතර තියෙන වෙනස ගැන හිතුවොත් හිතන්න පුළුවන්. එහෙම නැතුව වෙනම එන්නත් ප්‍රමාණයක් දිනු වූ රටවල් වලට හෝ දිනු වෙමින් පවතින රටවල් වලට කියලා වෙනසක් නැහැ. හොඳයි අපි ඊළඟට කතා බහ කරමු දැන් මහ ජනතාවට මේ වෙනකොටත් මේ එන්නත ලබා දීම ආරම්භ කරලා තියෙනවා. එතකොට දැන් කෙනෙකුට අහන්න පුළුවන් මට කවදද මේ වැක්සීන් එක ලැබෙන්නේ? කොහොමද මේ වැක්සීන් එක ලංකාවේ ජනතාවට ලබා දෙන ක්‍රියාවලිය? එතකොට ඊට අමතරව කලින් ලියාපදිංචි වීමක් අවශ්‍ය වෙනවද වැක්සීන් එක ගන්න? ඔව් දැන් අපිට මේ එන්නත් අපි බලාපොරොත්තු වුණේ මුලින්ම අර කොක්ස් පහසුකම යටතේ ඉන්නත් තමයි අපි බලාපොරොත්තු වුණේ. මොකද මේ ගැවි ආයතනය අනිකුත් අපි කියනවා ලෝක සෞඛ්‍ය සංවිධානයේ යුනිසෙෆ් ආයතනය සහ අනිකුත් මූල්‍ය ආයතන සමග එකතු වෙලා රටවල් වලට සාධාරණ ක්‍රමයකට එන්නත් ඔක බෙදා දීමේ ක්‍රියාවලියක් තිබුණා. ඉතින් මේ ක්‍රියාවලියෙන් තමයි අපි මුලින්ම එන්නත් ලැබී කියලා රටට බලාපොරොත්තුවක් තිබුණේ. නමුත් මේ අතරතුර රටට අපිට රාජතාන්ත්‍රික මට්ටමින් පැවැත්වුණු සාකච්ඡාවලදී ලබා ගන්න හැකියාව තිබලා තියෙනවා ලක්ෂ 5ක ප්‍රමාණයක් අපිට මුලින් ලැබුණා. ඒතකොට මේ එන්නත් මුලින් අර සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ සහ ෆ්‍රන්ට් ලයින් වර්කර්ස් මූලිකව මේ රෝගය වෙනුවෙන් ක්‍රියාත්මක වුණු කණ්ඩායම් වලට ලබා දීලා එතකොට දැන් අනිකුත් එන්නත් තවත් මිලදී ගැනීමක් කරලා තියෙනවා ලක්ෂ 5ක ප්‍රමාණයක්. ඒ ප්‍රමාණයත් එක්ක එකතු කරලා අනිකුත් සාමාන්‍ය මහ ජනතාවට ලබා දීමේ ක්‍රියාවලියක් දැන් පටන් ගන්න තියෙනවා මේ සෞඛ්‍ය අමාත්‍යාංශය මගින්. ඉතින් මේක අපිට තියෙන ඉතාමත් සීමිත මේ එන්නත් ප්‍රමාණයකින් තමයි මේ වැඩසටහන කරගෙන යන්නේ. එතකොට මේ එන්නත් ලැබිය යුතු කණ්ඩායම් වලට ඒ කියන්නේ රෝගය වැළැක්වීමට සහ මරණ වැළැක්වීමට බලපාන ඉතාමත් ලැබිය යුතු කණ්ඩායම් තෝරලා තමයි එන්නත් ලබා දීමක් සිදු කරන්නේ. එතකොට මේ තෝරා ගැනීමේදී මම හිතන්නේ ඔබ තෝරා ගැනීම කියලා ඇහුවේ ප්‍රදේශ අපි වයස් කාණ්ඩ ගැන කතා කරොත් විශේෂයෙන් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මේ කොහොමද වයස් කාණ්ඩ අනුව මේ වැක්සීන් එක ලබා දෙන්නේ කියලා. ඔව් වයස් කාණ්ඩ ගැන කතා කරොත් අපි මුලින්ම මේ එන්නත ලෝකේ නිෂ්පාදනය වෙලා එනකොට මේක රටවල් වලට 60ට වැඩි අයට සහ නිදන්ගත රෝග තියෙන අයට තමයි එන්නත මේ අර මූලික සෞඛ්‍ය කණ්ඩායම් වලින් සහ ෆ්‍රන්ට් ලයින් වර්කර්ස් ලගින් අමතරව හඳුනාගෙන තිබුණේ. අපේ රටත් අපි තේ ආකාරයෙන් හඳුනාගත්තා. නමුත් කාලයත් එක්ක එන විවිධ අපි කියනවා සයන්ටිෆික් එවිඩන්ස් වෙනස් වෙනවා. එතකොට මේ වෙනස් වීම අනුව ඉස්සර තිබුණේ මේක රෝග පැතිරීම වැළැක්වීමට හැකියාවක් නැහැ. මේක රෝගය තීව්‍ර රෝග වැළැක්වීම සහ මරණ වැළැක්වීම. මේක අරමුණු දෙකක්. එතකොට දැන් තියෙන අනිකුත් නව සාක්ෂිත් අනුව විද්‍යාත්මක සාක්ෂිත් අනුව රෝගය වැළැක්වීමේ හැකියාවකුත් මේ ඇස්ට්‍රසෙනිකා එන්නතට තියෙන නිසා අවුරුදු 30ට වැඩි කියන එකට සෞඛ්‍ය අමාත්‍යාංශයේ බලධාරීන් විසින් තීරණයක් අරගෙන තියෙනවා. අවුරුදු 30ට වැඩි සෑම දිනකටම
තෝරාගන්නා ප්‍රදේශවල අවදානම් කණ්ඩායම් සිටින තෝරාගන්නා ප්‍රදේශවල 30ට වැඩි කණ්ඩායම් සඳහා ලබා දීමට මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද මම කුමුදිනි හෙට ආරච්චි Sunday Times පත්‍රයෙන් කතා කරන්නේ ඔව් කතා කරා දැන් දැන් අපි කියනවා අවදානම් කට්ටිය වෙනස් වෙලා දැන් ට්‍රාන්ස්මිෂන් එක නවත්තන්න හදන්නේ කියලා ඒ වුණාට 60%ක් ලංකාවේ මරණ වලින් කොවිඩ් මරණ වලින් 60%ක් තියෙන්නේ අවුරුදු 60ට වැඩි අයට මොකක්ද ඒකට ඔබතුමියට තියෙන උත්තරේ එතකොට අපි ට්‍රාන්ස්මිෂන් නවත්තලා 60%ට වැඩි ඔක්කොමලව පුච්ඡන්ඩද හදන්නේ මැරුණට පස්සේ කොවිඩ් හැදුනට පස්සේ නැත්නම් ට්‍රාන්ස්මිෂන් නවත්තන්නද හදන්නේ මොකද තව තව කාරණාවක් තියෙනවා මට අද කියන්න දැන් මම කිව් එකේ ඉඳලා මං අද ගියා ටෝකන්ස් ගන්න මගේ ග්‍රාම නිලධාරීගෙන් මගේ ග්‍රාම නිලධාරී කියනවා ඒගොල්ලෝ දන්නේ නැහැ කවදාද එන්නත අපිට දෙන්නේ කියලා ඉතින් එපිඩ් යුනිට් එකද කවුද මේක වරද්ද ගත්තේ ඇයි මෙච්චර කෙවස් තියෙන්නේ දැන් මිලියන් එකක් ඇවිල්ලා තියෙනවා ඩෝසස් ලංකාවට කොවිෂීල්ඩ් මිලියන් එකක් ඇවිල්ලා තියෙනවා ඩෝසස් 500,000 ඇයි තාම හරියට ප්ලෑන් එකක් නැත්තේ අපිට හරියමම උත්තරයක් දෙන්න පුළුවන්ද උයි කරුණා කරලා අපිට එපිඩ් එකෙන් ඉන්ටර්විව් එකක් දෙන්න පුළුවන්ද 1 on 1 අපිට පත්තරේට ලියන්න මේ ප්‍රශ්නේ ගැන ඇයි මං හිතනවා ප්‍රශ්න කීපයක් ඒක ඇතුලේ තිබුණා ඔබට ඒක සඳහන් කරගෙන එකින් එක කියන්න පුළුවන් නම් හොඳයි මේක සම්පූර්ණයෙන්ම පළවෙනිම කාරණේ තමයි මේක වසංගත රෝග විද්‍යාංශයේ පමණ තීරණ ගන්න ආයතනයක් නෙමෙයි මේකට තීරණ ගන්න කණ්ඩායම් බොහොමයක් ඉන්නවා අන්තිම අවසන් තීරණය ගන්නේ සෞඛ්‍ය බලධාරීන් සෞඛ්‍ය අමාත්‍යාංශය ඒක තමයි පළවෙනිම කාරණේ එතකොට ඒක නිසා මේ හොඳ පැත්තක් වුණත් නරක පැත්තක් වුණත් සෑම දෙයක්ම වසංගත රෝග විද්‍යාංශය කියන වගකීම මම හිතනවා ඒක මං වගේ පුද්ගලිකුට ඒක ගැන සම්පූර්ණයෙන් සෑම දෙයක්ම කියන්න පුළුවන් කමක් නැහැ. ඒක සෞඛ්‍ය අමාත්‍යාංශය වෙත යොමු කළ යුතු ප්‍රශ්න රැසක් එතන ඇතුළේ තිබුණා. නමුත් එතන අහපු සමහර කාරණාවලට දැන් ඒක අපි මම හිතන්නේ ඒක ට්‍රාන්ස්මිෂන් වළක්වනවා කියන අලුත් දැන් අපි ඉස්සර එහෙමනම් මාසිකින් එන්නත් දෙනවා කියලා දෙවනි ඩෝස් එක මාසිකින් එනවා කියන එක රටේ මේ ලෝකේන විද්‍යාත්මක සාක්ෂි අනුව වෙනස් වීමක් කරලා දැන් සති 10ක් 12ක් අතර දීම. ඒ වගේ මේක වෙනස් වෙන ක්‍රියාවලියක් තමයි තියෙන්නේ විද්‍යාත්මක කරුණු මේ අලුත් රෝගයක් අලුත් එන්නතක්. ඉතින් විද්‍යාත්මක කරුණු වෙනස් වෙනවා. ඉතින් වෙනස් වෙන විද්‍යාත්මක කරුණු වලට අනුගත වීමක් සිද්ධ වෙනවා. එතකොට ඒ වගේම තව ඇහුවා දැන් මිලියනයක් මේ වෙනකොට අපිට ලැබිලා තියෙනවා. කොහොමද අපි ඇයි අපි මේ මිලියනයට ඉතින් සැලසුම් සකස් කරලා තියෙනවා. ඒක ඒ ආකාරයට අර අවදානම් කණ්ඩායම් තියෙන මගේ අතේ තියෙනවා. ඒකට හද කොයි ආකාරයෙන්ද මැප් අවුට් කරලා තියෙන්නේ පසුගිය මාස සති තුන් සතු දෙක අතර සහ මාස තුන අතර වැඩියෙන්ම රෝගීන් වාර්තා වුණු වැඩියෙන්ම මරණ වාර්තා වුණු දිස්ත්‍රික්කවල තියෙන ග්‍රාම නිලධාරී කොට්ටාෂ තමයි ඒ සඳහා තෝරගෙන තියෙන්නේ. ඉතින් අවදානම් කලාප විදිහට මැප් අවුට් කරලා ඒ අනුව තමයි ඒවා තෝරගෙන ඒ ග්‍රාම නිලධාරී කොට්ටාෂ වශයෙන් තමයි එන්නත්කරණය කරගෙන යන්නේ. එතකොට ඇය තව ප්‍රශ්නයක් ඇහුවා ඔවේ පමණයි සාකච්ඡාවක් ගන්න පුළුවන් කියලා ඇහුවා වසංගත රෝග විද්‍යාංශයත් එක්ක. වසංගත රෝග විද්‍යාංශ සාකච්ඡාවක්. මේ වරද්ද ගත්තේ වසංගත රෝග විද්‍යාංශයේද කියලාත් අහනවා. මේ හරි මෙතන කලබලනාකරණයේ ගැටලුවක් තියෙනවද තියෙනව නම් ඒක වරද්ද. ඒක තමයි මම මේ කියන්නේ කිව්වේ දැන් වසංගත රෝග විද්‍යාංශයේ සාකච්ඡාව ගැනීම මම හිතනවා ප්‍රධාන වසංගත රෝග විද්‍යාඥ කියලා ඉන්නවා. ඇයට ඔහු හැම වෙලා සාකච්ඡාව ගැනීම කිසිම මම හිතනවා ගැටලුවක් නැහැ කියලා ඒක කරගන්න පුළුවන් වෙයි. හැබැයි වසංගත රෝග විද්‍යාංශ වලට කියන වචනයක් නම් පිළිගන්නට නම ඔයාලා ට්‍රාන්ස්ෆර් කරන්නේ නැහැ ෆෝන් එක. ඒක ක්‍රියාත්මක කරන ආයතනයක් තීන්දුව తీරන ගැනීම. ඔයාලා තවත් එකක් නැහැ. විතරම කියන්නේ පයගන්න එක ක්‍රියාත්මක කිරීම උපරිම වශයෙන් කිරීමේ වගේ කියන කරනවා වසංගත රෝග විද්‍යාංශය. මේ CCD ඩිසිෂන් එක කවුද මාරු කරේ? විග්‍රහ කරගන්න පුළුවන් ඕනේ කියන තෝරන විදියකට. අපිට දැනගන්න පුළුවන් එන්නේ CCD ඩිසිෂන් එක කවුද මාරු කරේ? හැකි උපරිම අවස්ථාව මාජනයට සැලසෙලා තියෙනවා. හොඳයි. අපි අනිකුත් ආරාධිතින් දෙදෙනා සමගත් කතා කරන්න ඕන නිසා මම ඉක්මනටම අහන්නම් තව ප්‍රශ්න දෙක තුනක් ඔබතුමියගෙන්. දැන් පාසල් යලිත් පටන් ගන්න කලින් ගුරුවරුන්ට මේ වැක්සින් එක දෙන්න මොනවා හරි අපි ප්‍රමුඛතාවයක් ලබා දීලා තියෙනවා.
දැනට තියෙන අපිට ලැබෙන සෞඛ්‍ය නිර්දේශ මත නම් වෙනම කණ්ඩායමක් විදිහට උණු තෝරගෙන නැහැ. නමුත් අවදානම් කලාපවල සිටින අයට දැනට ඉන්නත් ලබා දෙන ප්‍රදේශවල ඔවුන්ට ඉන්නත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට අපිට අනාගතයේ යම් කාලයකදී මුදල් ගෙවල කෙනෙකුට මේ වැක්සින් එක ලබා ගන්න පුළුවන්. දැන් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේවා නිෂ්පාදනය හරිම සීමිතයි. ඉල්ලුම ඉතාමත් ඉහළයි. ඉතින් අපිට මේ දැනට තියෙන සීමිත එන්නත් ප්‍රමාණය සාධාරණ ක්‍රමයකට රටේ තියෙන උපරිම ඒ කියන්නේ අපි කියන බෙස්ට් ඉම්පැක්ට් උපරිම ප්‍රයෝජනය ලබා ගන්නා ක්‍රමවේදයකට තමයි දැනට එන්නත් කරන්නේ සිදු කරගෙන යන්නේ. ඉතින් ඉදිරියේදී එන්නත් નિયમિત ප්‍රමාණයෙන් නිෂ්පාදනය කරගෙන යද්දී රටට එන්නත් ලැබෙන ප්‍රමාණය විද්‍යානුව එම බිලදී ගැනීමේ ක්‍රියාවලියට යොමු කිරීමේ රාජ්‍ය මණ්ඩලයේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ තියෙනවා බලාපොරොත්තුව. නමුත් දැනට තියෙන සීමිත ප්‍රමාණය රටේ මං තනි උපරිම ප්‍රයෝජනය ගන්න ක්‍රමවේදයකට තමයි දැන් එන්නත් දීම කරගෙන යන්නේ. හොඳයි, ඒත් එක්කම දැන් මේ වෙනකොට පළමු මාත්‍රාව ෆස්ට් ඩෝස් එක ලබාගත් පිරිසක් ඉන්නවා. ඒතර මේ ඇයිද තියෙන ගැටලුවක් තමයි හරියටම මේ කියන මාස 3කින් හරි සති 12කින් අපි කියමු ඊළඟ මාත්‍රාව ලැබෙයිද කියලා ප්‍රශ්නයක් තියෙන පොළොක් කෙනෙකුට. දැන් එහෙම තමයි බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඒ කියන්නේ සති 8ත් සති 10ත් 12ත් අතර දෙවන මාත්‍රාව ලබා ගැනීම තමයි දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ බලාපොරොත්තු වෙන්නේ. හොඳයි. මම හිතර මාධ්‍යවේදිකුත් ඒ ප්‍රශ්නේ මට යොමු කරලා තියෙනවා. මම ඒක නිසා තමයි වැඩිපුර මේක ඇහුවේ. අර කෙනෙකුට සැකයක් බයක් තියෙන පුළුවන්. දැන් හැමෝටම මහජනතාවට මේ වැක්සින් එක අපිට ලැබිලා තියෙන මාත්‍රාවල් අපි බෙදා හැරීමේදී අර සෙකන්ඩ් ඩෝස් එක කියන එක කෙනෙකුට මිස් වෙයි කියලා. ඒක මේ අපි සාමාන්‍ය මගතොටේදීත් අපිට අපෙන් අහන්න ප්‍රශ්නයක්. එහෙම දෙයක් වෙන්නේ නැහැ ඔබතුමීට අරෝනේ. මට කියන්න පුළුවන් මේ විදිහට දැන් මුල අවස්ථාවේදී 105 ආවෙලාවේදී අපි අර 250,000ක් දීලා තව ප්‍රමාණයක් තියාගත්තා. මොකද මාසයක් අතර නැවතත් එන්නත් ඔබ නොලැබෙයි කියන මේ සැකේ තිබුණ නිසා. නමුත් දැන් දීමේ කාල සීමාව ඈතට ගිය නිසා සහ රජයේ මගින් අපිට මේ බලාපොරොත්තුවක් දීලා තියෙනවා තවත් එන්නත් මිලදී ගැනීමක් සිද්ධ කරනවා කියලා. ඉතින් ඒ අනුව තමයි ඒ නිර්දේශ මත තමයි එන්නත් කරන්නේ සිද්ධ කරගෙන යන්නේ. හොඳයි, කවුරු හරි වෙනත් රටකට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් ඉන්නවා නම් මේ ලබාගත්තු වැක්සින් එක වැලිඩ්ද නැත්නම් අපිට ඒක ඔප්පු කරන්න පුළුවන්ද අපි දැන් වැක්සින් එකක් ලබා ගත්ත කියලා මේ දින සහතිකයේ ඉදිරිපත් කරලා. දැන් ඒකට එන්නත් කාඩ් පතක් නිකුත් කරනවා. ඉතින් මේ කාඩ් පතේ එන්නත් මාත්‍රා දෙකම ලබාගෙන ඇති බව සඳහන් වුණාම අපි තාම දන්නේ නැහැ මේ ට්‍රැවල් ගයිඩ්ලයින්ස් කොයි විදිහට එයිද කියන එක. එතකොට දැන් රටකට ඇතුල් වෙනකොට එන්නත ලබාගත් බවට සහතිකයක් විදිහට රටකින් නිකුත් කරන කාඩ් පත බලංගුයි කියන තැනකට ඒ රට පිළිගන්නවා නම් ඒ අවස්ථාවේදී මේ කාඩ් පත ඉදිරිපත් කරලා යන්න පුළුවන්. ඉතින් අපි දන්නේ නැහැ ඉදිරියේදී රටවල් වලට මොන ආකාරයෙන් නයිතිමය විදිහේ ක්‍රියාමාර්ගයක් ගනීද කියලා රටට ඇතුළු වෙන පුද්ගලයන්ට තියෙන ආරක්ෂාව පිළිබඳ සාතික කරන්න. එතකොට ඇන්ටි තමන්ගේ ප්‍රතිශක්තිය තියෙන බව මැනලා පෙන්වන්න කියලා කියයිද? එහෙම නැත්නම් එන්නත ගත්ත බවට සාතිකයක් පමණක් ඇති කියයිද කියන එක මත තමයි ඒක තීන්දුව తీරන වෙන්නේ. ඉතින් තාම රටවල් වලින් මේ වගේ තීන්දුව తీරන අරගෙන කියලා අපිට දැනුම් දීමක් කරලා නැහැ. හොඳයි. මම කැමතියි දැන් විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතාට මේ අසුනට ආරාධනා කරන්න. අපි පසුව තවත් ප්‍රශ්න තියෙනවා නම් මේ තිදෙනාගෙම ඔබට අහන්න පුළුවන් කාල වේලාව තියෙන විදියට. වෛද්‍යතුමනි මම මුලින්ම පටන් ගන්නම්. දැන් මේ වැක්සින් එක කෙනෙකුට අහන්න පුළුවන් දැන් හුඟක් අයට තියෙන සැකයක් තමයි මේක මේ ආරක්ෂිතයිද මහජනතාවට ලබා තියෙන්නේ. ඔව් පැහැදිලිව මේක ඉතාම ආරක්ෂිත එන්නතක්. ඇතර මේ ආරක්ෂිතභාවයේ තහවුරු කරලා තමයි ජාතික ඖෂධ නියාමන අධිකාරියෙන් මේක ලංකාවේ භාවිතය සඳහා සුදුසුයි කියලා තීරණය කරේ. මේ විදිහට දැන් කලින්මත් ඔබ ප්‍රශ්නයක් ඇහුවා මේ චීනෙන් සහ රුසියාවෙන් නිපද වෙනින්නත් සම්බන්ධයෙන්. ඊ විතරක් නෙමෙයි තවත් එන්නත් නිපද වෙනවා. මේ එන්නත් ලංකාවට ගෙන්නන්න බලාපොරොත්තු වෙනකොට ඒ බලාපොරොත්තු වෙන එන්නත් සම්බන්ධයෙන් සියලුම කරන ලද පර්යේෂණ ඒවා සලකා බලලා පළමුවෙන්ම තීරණය කරනවා මේක අපේ ජනතාවට ලබා දීම සඳහා ආරක්ෂිත කටයුතු කියලා. ඒක තමයි ජාතික ඖෂධ නියාමන අධිකාරියේ ප්‍රථම වගේ. ඊළඟට උන් තීරණය කරනවා මේ එන්නතින් අපි ලැබෙන ප්‍රයෝජනය කොතරම්ද කියලා. එතකොට ආරක්ෂාකාරී සහ හොඳ ප්‍රයෝජනයක් කියන්නේ අපිට මේ රෝගීන් මරණයටපත් වීම
इडकड सह संकूलता इडकड अड़क वैक्सीन तम अभी फलदायी तम अभी पारेश वैक्सीन अभी तहवर कर वैक्सीन कम लंकाव अनिवार्य හැමෝටමනේ නමුත් සැලකියුදු කොටසකට ඒ වගේ ඇඟපතරි දෙන දේවල් ඊළඟට සම්හත් උක්කාරේන ගතිය සහුණ ගතිය මේ වගේ දේවල් බහුලව ඇති වෙන්න පුළුවන් ඒවා නමුත් ඒවා භයානක දේවල් නෙමෙයි ඒ වගේම ඒවා පවතින්නේ සාමාන්‍යයෙන් දවසක් හෝ දෙකක් පමණයි එවැනි අතුරු ආබාධ පවතින නමුත් සමහර වෙලාවට මේ යම් යම් වැක්සින්ස් නිසා බරපතල අතුරු ආබාධ ඇතිවීම ඉඩකඩ තියෙනවා මේ දක්වා මේ වැක්සින් එකේ මෙහෙම අතුරු ආබාධ අපිට ලංකාවේ වර්තා වෙලා නැහැ. ඉතින් ඒ නිසා අපි කියනවා මේක ඉතාමත්ම ආරක්ෂාකාරී එකක් කියලා. ඒ වගේම කරන ලද පරීක්ෂණ වලදී පෙන්වලා තියෙන්නේ මේ වගේ බරපතල අතුරු ආබාධ ඇතිවීමේ ඉඩකඩ ඉතාමත්ම අවම බව. ඒ නිසා ඒක ඉතාම ආරක්ෂාකාරී. හොඳයි. එතකොට දැන් COVID-19 අලුත් ප්‍රභේද වෙනවා කියලා දැන් කතා බහක් ඉනිසා හැම අවුරුද්දකම අලුතෙන් වැක්සින් එකක් හදලා ඒ වැක්සින් එක ඒ ඉන්ෆ්ලුවෙන්සා රෝගියෙත් බහුලව තියෙන රටවල ලබා දීම සිද්ධ වෙනවා. ඉතින් මේ වෛරසයේ ප්‍රභේද වෙනස් වීම කොයිතරම් විදියකට වෙයිද ඒ වෙනස් වෙන ප්‍රභේද මේ වැක්සින්ස් ඇස්ට්‍රාසෙනික විතරක් නෙවෙයි අනිකුත් වැක්සින්ස් වලටත් කොයිතරම්ට මේක බලදායි වේද කියන එක මත තමයි ඒක රඳාපවතින්නේ. දැනට අපි දන්නා තරමට කරන ලද පරීක්ෂණ වලින් කියන විදියට දැනට තියෙන ප්‍රභේද වලට මේ වැක්සින් එක ආරක්ෂාව සපයනවා. තාම හරියට ගැටලුවක් තියෙනවා මේ දකුණු අප්‍රිකාවේ සොයාගත්ත ප්‍රභේදයට මේක කොච්චර ඵලදායිද කියලා. නමුත් ඒක ඵලදායි නැහැ කියලා දැනට ස්ථිර සාක්ෂි නැහැ. ඉතින් ඒ වගේම දැනට පවතින සාක්ෂියන් උපයන්නේ ඒ ප්‍රභේද සියල්ලෙන්ම ඇතිවන රෝගවලින් මේ වැක්සින් එක නිසා බරපතල තත්ත්වයන් නැතිවීමෙන් ආරක්ෂා කිරීමේ හැකියාව තියෙනවා. හොඳයි අපි ඊට පස්සේ මේ පොඩක් කන්ට්‍රයින්ඩිකේෂන්ස් ගැන කතා කරමු. වැක්සින් එක නොදිය යුතු කෙනෙක් හරි එහෙම කවුරු හරි පිරිසක් ඉන්නවද? ඇත්තටම වැක්සින් එක ගැන වැක්සින් එකේ අපි නිෂ්පාදන ආයතනය මගින් නිකුත් කරන ලද නිර්දේශ බැලුවොත් ඕන්න මේක නොදිය යුතුයි කියලා නිර්දේශ කරන්නේ මේ වැක්සින් එකට හෝ ඒ වැක්සින් එකේ අඩංගු යම් යම් දේවල් තියෙනවා මේ වෛරසයේ කොටස් වලට අමතර වඩංගු දේවල් තියෙනවා මේ දේවල් වලට යම් කිසි අසාත්මිකතාවයක් තියෙනාට පමණයි ඒ වැක්සින් එකේ නිෂ්පාදනය කරන ලද අය මේක දෙන්න එපා කියලා සඳහන් කරන්නේ. හැබැයි මේ වැක්සින් එක ටෙස්ට් කරනකොට අවුරුදු 18න් 15 අය 15 අයට මේක පරීක්ෂණ කළා නැහැ. ඒ නිසා සාමාන්‍යයෙන් මේ දක්වා 18න් 15 අයට ලබා දීම සිදු වෙන්නේ නැහැ. ඒ වගේම අනිත් තියෙන කොටස් දෙක තමයි බහුලවම කතා කරන මේ ගර්භිණී මාතාවන් සහ කිරිදෙන මව්වරු. මේ සම්බන්ධයෙන්ුත් තියෙන தත්ත්වය තමයි අපි මේ වගේ පරිමේ වැක්සින් සම්බන්ධ පරීක්ෂණ කරනකොට මේ වගේ කණ්ඩායම් මේ පරීක්ෂණ සඳහා යොදාගන්නේ නැහැ. ඒ නිසා ඒ අය සම්බන්ධයෙන් අපිට සාක්ෂි නැහැ කොයි වගේ මේකෙන් තියෙන ප්‍රතිඵලය සහ ඇති වෙන්න පුළුවන් ගැටලු ගැන. නමුත් බහුලව ලැබෙන සාක්ෂි දිහා බැලුවහම ඔවුන් නිර්දේශ කරන්නේ මේ පිළිබඳ ඒ අයට පැහැදිලි කරලා ඒ අයගේ තියෙන අවදානම රෝගය ඇතිවීමේ අවදානම වැඩි නම් ඒකට ඒ අය කැමති නම් ඒකට ලබා දෙන්න කියන එක තමයි ඒ කණ්ඩායම් සම්බන්ධයෙන් මේක නිෂ්පාදනය කරන ආයතනය නිර්දේශ කරන්නේ. හොඳයි ඊට පස්සේ දැන් හුඟක් අය අහන ප්‍රශ්නයක් දැන් විශේෂයෙන්ම මේ වැක්සින් එක මේ වෙනකොටත් ලබා ගත්ත අය අහන ප්‍රශ්නයක් තමයි දැන් අපි දැන් වැක්සින් එක අරගෙන ඉන්නේ එහෙමනම් අපි තවදුරටත් ඉදිරියටත් මේ වගේම මේ මාස්ක් එක දාන්න ඕනද හෑන්ඩ් වොෂින් අත් සේදීම කරන්න ඕනද මේ විදියට දැන් අපි ආරක්ෂිතයි කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්.
वैक्सीन के प्रधान परमार्थय सह वैक्सीन එක ගැන කරන ලද පර්යේෂණ වලින් පෙන්නුම් කරන්නේ වැක්සින් එක නිසා ඇතිවන ප්‍රධානම දේ තමයි බරපතල රෝග තත්ත්වයන් නැතිවීම සහ මරණ ඇතිවීම වළක්වනවා. ඒ නිසා තමයි මේක ඊ අවදානම් කණ්ඩායමට දිය යුතුයි කියලා බහුලව තියෙන නිර්දේශය තියෙනවා. එතකොට ඒ නිසා නමුත් ඔබට රෝගය වැළඳීමේ අවදානමත් යම් තරමකට අඩු වෙනවා. ඒක 100%ම නැති වෙන්නේ නැහැ. තේනසා ඔබට රෝගය ඒ වෛරසය වැළඳීලා ඔබෙන් තව කෙනෙකුට වැළඳීමේ අවදානම 100%ක් නැති වෙන්නේ නැහැ මේ ඉන්නත ලබාගත පමණින්. ඒ නිසා තමයි ඔබට මේ වැළඳීමේ අවදානම තියෙන නිසා තමයි ඔබ මේ ගත යුතු ආරක්ෂිත සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේදයන් දිගටම අනුගමනය කරන්න. වැක්සින් එක ගත්තා කියලා මට ලෙඩේ හැදෙන්නේ නැහැ මගෙන් කාටවත් බෝ වෙන්නේ නැහැ කියලා ඒ සෞඛ්‍ය ආරක්ෂණ පුරුදු අනුගමනය කිරීම නොකර සිටිනවා නම් මේක බරපතල වැරද්දක්. ඒ වගේමයි වැක්සින් එක කරන ලද පරීක්ෂණ වලින් කියන්නේ ඕනම ඖෂධයක වගේම මේකේ මේ කිසිම දෙයක් 100%ක්ම ඉෆෙක්ටිව් නෑ 100%ම ඒක ඵලදායි නෑ. ඒ නිසා මේ වැක්සින් වලින් වත් ඖෂධ වලින් වගේම කරන්නේ මේකේ තියෙන අවදානම අඩු කිරීම 100%ම නැති කිරීම නෙමෙයි. ඒ නිසා ඒ ආරක්ෂණ ක්‍රමවේද දිගටම ගැනීම වැදගත්. හොඳයි ඔබට ප්‍රශ්න තියෙනවාද විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතාගෙන් අහන්න අපි අනිත් විශේෂඥ වෛද්‍යවරිය වෙත යොමු වෙන්න කලින්. ඇත්තවකෝ 80කට වැඩි ප්‍රමාණයකට මේ ඉන්නද ලබා දෙන්න ඕන කියන එක තමයි ලෝක සෞඛ්‍යයෙන් දැන් මත වෙලා තියෙන්නේ. ඒකට මේ වෙනකොට මේ කාලයේ විද්දි දැන් මේ ඉන්න ලැබීමේ ප්‍රමාදයේ කටයුත්තත් එක්ක අර කාල සීමාව පැනන පැන්නොත් එහෙම පළවෙනි මාත්‍රාව ලබා ගත්තයි කාල සීමාව පැන්නොත් එහෙම මොකද විසඳුම? දැනට රජයේ මගින් සෞඛ්‍ය මාධ්‍යංශය සහ රජයේ මගින් ගෙන යන වැඩපිළිවෙල අනුව අපි බලාපොරොත්තු වෙනවා මේ වැක්සින් එක දෙන කණ්ඩායම් වලට දැන් අපි ඉතිරි දෙවැනි මාත්‍රාව ලබා ගැනීමේ කාලය වෙන්නේ සති පළවෙනි මාත්‍රාව ලබාගෙන සති 10ක් 12ක් අතර කාලයක්. ඒතකොට ඒ කාලය තමයි වඩා හොඳ වඩාම සුදුසු කාලය කියලා ගන්නෙ. ඊට පසුව ගත්තා කියලා ඒකේ බලදායි බව නැති වෙන්නේ නැහැ. නමුත් ඒ කාලය තුල ලබා දීම තමයි අරමුණ. දැනට අපිට රජයෙන් සෞඛ්‍ය මාධ්‍යංශයෙන් ලැබෙන තොරතුරු අනුව අපි දන්නේ ඒ සඳහා අවශ්‍ය වැක්සින් ප්‍රමාණයන් රටට ලබා ගන්න හැකියාව ලැබෙයි කියන එක. ඒතකොට තර්ජනයක් වෙලා තියෙනවා මේ වෙනකොට ඉන්දියාවෙන් ප්‍රභේද 200 ගණනක් හොයාගෙන තියෙනවා. දැන් අපිට මේ ලැබෙන ප්‍රභේදයක් එක්ක නිෂ්පාදින ලෝකේ අනිත් රටවල නිෂ්පාදනය කරන මේ එන්නත වෙනස් වෙන්න පුළුවන්. ඒතර මේ එන්නත යලි නිෂ්පාදනය කිරීමට උන් බලාපොරොත්තු වේවිද එන එන්නත කියන්නේ ලැබිලා තියෙන ප්‍රභේදයන් වලට එන්නත් සොයා ගැනීම වෙනුවෙන්. නෑ ඒ මේ ප්‍රභේද කියන්නේ වෛරසයේ හැටි තමයි ඒක නිතර නිතර වෙනස් වෙනවා. නමුත් මේ වෛරසයක් සඳහා වැක්සින් හදනකොට වෛරසයේ තියෙන ප්‍රධාන ජාන අරමුණු කරගෙන තමයි හදන්නේ. ඒකට සාමාන්‍යයෙන් ඒ ජාන වෙනස් වෙන්නේ නෑ. ඒතර ප්‍රභේදයක් අලුතින් ආපු පමණින් ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේ වෛරසය ඒකට වැඩ කරන්නේ නැහැ කියලා. දැන් ගොඩාක් ප්‍රභේද මේ කාලයේ මේ අවුරුද්ද තුල ප්‍රභේද ලොකු ගාණක් ඇති වෙලා තියෙනවා ලෝකයේ පුරාම මේව හරියට විශ්ලේෂණය කරලා බලනකොට. නමුත් ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේ වෛරසය මේ වැක්සින් එක ඒකට බලපාන්නේ කියලා. එහම බලනෝපාන ප්‍රභේද තියෙන්න පුළුවන්. ඒක අපිට ඉදිරියේදී කාලයත් එක්ක තමයි පෙන්වුම් කරන්නේ මේ වැක්සින් එක දෙනකොට ලැබෙන ප්‍රතිඵලත් අනුව තමයි. එහෙම වෙනකොට මම අර කලින් කිව්වා වගේ අපිට ඉන්ෆ්ලුවෙන්සා වෛරස් එකට දෙන වැක්සින් එක අවුරුද්දකට සැරයක් ගන්න වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ ලෝකේ. ඉතින් මේ වගේ තත්ත්වයක් ඊද කියන එක අපිට කියන්න බෑ. ඒක මේ ප්‍රභේදයේ ප්‍රබලතාවය මත තමයි නඳාපොරොත්තු. අනික කාරණාව තමයි දැන් මේ භූමිදානයේ සහ ආදානයේ සම්බන්ධයේ තිබෙන ප්‍රශ්නේ. අපි දැක්කා පෞගිය කාලයේ දිගාවට පුරාවටම විද්වතුන් මේ සම්බන්ධයෙන් නොයෙකුත් මත පළ කර අපේ රටේ තියෙන ස්වභාවධර්ම ක්‍රමවේදෙත් එක්ක. නමුත් මේ වෙනකොට අපේ රටට පත් කරලා තිබ්බා මේ තාක්ෂණික කමිටුවක්. මේ කමිටුවෙත් විද්වතුන් තමයි ඉන්නේ. ඔවුන්ගේ තීන්දුව තීරණ වලට එකඟ වෙලහද මේ රජයෙන් මේ වෙනකොට තීන්දුව තීරණ ගන්න සහ ඔවුන්ට තීන්දුව තීරණ ගන්නට හැකියාවක් ඇයි දෙන්නේ නැත්තේ කියන ප්‍රශ්නෙත් මතුවලා තියෙනවා. මේ සම්බන්ධයෙන් ඔබතුමා කතා කරනවා. ඇත්තටම මමත් මේ තාක්ෂණික කමිටුවේ ඉන්නවා. ඒ තාක්ෂණ කමිටුවේ අවසාන රැස්වීම පැවැත්ුණේ දැන් මත්තන සතියකට හෝ දවස්කට කලින්. ඒ තාක්ෂණ කමිටුවේ සියලු දෙනාම ඒකමතිකව තීරණය කරා නිසි ක්‍රමවේදයන් භාවිතා කරලා මේක මේ මරණ සිරුරු ආදාහණය කිරීම හෝ භූමදානය කිරීම සුදුසුයි කියන එක. ඒක තාක්ෂණ කමිටුවෙන් ඒකමතිකව ගත්ත තීරණයක්.
නමුත් මේ වෙනකොට රජයේ ග්‍රාමත්‍යවලින් පළ කරත් මේ තීන්දුවක් දිනුනත් මේ භූමිදානේ කරන්න කියලා මේ වෙනකොට අපි දකිනවා මරණ තියනවා මේ ඩිවිෂන් වල තැන් තැන් වල. එතකොට මේ කටයුත්ත මෙහෙම වුණොත් එීම නැවත ඒකෙන් යම් කිසි ප්‍රතිපලයක් අපිට ලැබෙන්න පුළුවන් නේද? ඒ කියන්නේ භූමිදාන කටයුතු වලට තීන්දුව දුන්නාට මේ වෙනකොට තාම කෙරෙන්නේ නැති ප්‍රශ්න මට්ටමක් තියෙනවනේ. निर्देश අවශ්‍යම 100 ගෙන්න ගැනීමේ යම් කිසි මේ වැඩසටහනක් දැන් සෞඛ්‍ය කොවිඩ් වසංගත බාර ඇමතිතුමියත් කිව්වා මම දන්නේ නැතුව සමහර තීරණ වෙනස් වෙනවා කියලා මේක ජනතාවට යනකොට ඊට වඩා ලොකු ප්‍රශ්නයක් විදිහට යන්නේ මේකට ඔබතුමා ලබා දෙන පිළිතුර මොකක්ද ඒ ක්‍රියාවලියට දැන් මම මගේ කාර්යභාරය තියෙන්නේ මේ කොවිඩ් රෝගීන්ට ප්‍රතිකාර කිරීම ඒ වගේම සමහර තාක්ෂණකම් කිවල මම විශේෂඥ කරේ විදියට සහභාගී වෙනවා නමුත් මේක ක්‍රියාත්මක වෙන ක්‍රමවේදය සම්බන්ධයෙන් මගේ සම්බන්ධයක් නැහැ ඒක නිසා මට ඒකට උත්තරයක් දෙන්න බැහැ හොඳයි අපි ඔව් අපි දැන් කතා බහ කරන්නේ අද කතා බහ කරන මාතෘකාව COVID-19 එන්නත නිවැරදි කරුණු සහ මිත්‍යාවත් ඉතින් අපි තවත් අපිට විශේෂඥ දැනුමැති ආරාධිතෙක් ඉන්නවා බොහොම ස්තුතියි විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතාට මම ආරාධනා කරනවා විශේෂඥ වෛද්‍ය දනුෂ්කා දසනායක මහත්මියට වෛද්‍යතුමිනි මම මුලින්ම අහන්නම් දැන් මේ හර්ඩ් ඉමුනිටි කියලා වචනයක් ගැන කතා වෙනවා හැමෝම මේ COVID-19 එක්ක අපිට පොඩ්ඩක් සරලව කියලා දෙන්න හර්ඩ් ඉමුනිටි කියන්නේ මොකක්ද හර්ඩ් ඉමුනිටි කියලා කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපිට ආසාදනයක් ලැබුණොත් හෝ එහෙම නැත්නම් එන්නතකින් පසුව ඍජුව ඒකට ප්‍රතිශක්තියක් තියෙනවා නමුත් එහෙම නැති කෙනෙක්ට උනක් යම්කිසි ආරක්ෂාවක් ලැබෙන්න පුළුවන් එයා ජීවත් වෙන සමාජයේ ගොඩක් ප්‍රතිශතයකට ඒ සම්බන්ධව ප්‍රතිශක්තියක් තියෙනවා නම් එතකොට ඒකෙදි ඒ පුද්ගලයාට ඍජුවම් ප්‍රතිශක්තියක් නැති වුණත් අනිත් අයගේ තියෙන ප්‍රතිශක්තිය මගින් රෝගේ බෝවීමේ අවදානම අඩු වෙනවා ඒත් සමගම එයාට එතකොට ඒ ලෙඩෙන් වැළක්විලා ඉන්න පුළුවන්කම ලැබෙනවා ඒක තමයි අපි අතරම හර්ඩ් ඉමුනිටි කියලා කියන්නේ හොඳයි එතකොට දැන් කෙනෙකුට අහන්න පුළුවන් මේ වැක්සීන්ස් හදලා නිෂ්පාදනය කරලා මේ රටවල් වලට යවද්දී මෙච්චර කෙටි කාලයකින් කොහොමද මේ වගේ ඉන්නතක් නිෂ්පාදනය කරේ මේක මේ හදිස්සිය කරපු දෙයක්ද කියලා ඇත්තටම හදිස්සිය කරපු දෙයක්ද කියන එකට නම් උත්තරේ ඔව් නමුත් ඒ ඕනම ඉන්නතක් හදනකොට ඒක අනුගමනය කරන්න ඕන ස්ටෙප්ස් කීපයක් තියෙනවා ඒ කියන්නේ ප්‍රී ක්ලිනිකල් ස්ටඩීස් කියලා තියෙනවා ඒක ඒවා කරන්නේ සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම මේ පොඩි සත්තුන්ගේ ඊට පස්සේ non human primates ලා කියන වඳුරාගේ ඒ වගේ කොටසක පරීක්ෂණ කරාට පස්සේ තමයි human trials වලට එන්නේ. එතකොට එතනදි එක එක අපි ඒවට කියනවා phases කියලා. phase 1, phase 2, phase 3 කියලා යම් කිසි steps කීපයක් තියෙනවා. ඒවා monitor කරන කට්ටිය ඉන්නවා. එතකොට ඒ ක්‍රියාදාමය හරියට සිද්ධ වුණේ නැත්නම් එන්නතකට registration හම්බ වෙන්නේ නැහැ. මේ හැම කුටසම මේ දැනට එළියට ඇවිල්ලා තියෙන මේ එන්නත් සම්බන්ධව සිදු කරලා තියෙනවා නමුත් කෙටි කාලයකදී ඒක කරන්න පුළුවන් වෙලා තියෙනවා හොඳයි අර ඔබ කිව්ව මොනිටරින් වගේ දෙයක් මේක වෙනවා කියලා එතකොට මේ මොනිටරින් චිප්ස් වගේ දේවලුත් මේ මහජනතාවට තියෙන ප්‍රශ්න එහෙම දෙයක් තියෙන පුළුවන්ද වැක්සින් එකේ
මොනිටරින් කියන එකේ මම අදහස් කරේ ඒ ඕනම එන්නතක් අපි ඒක හදන්න යනකොට එතනදී ඒක සම්බන්ධව බලාගෙන ඉන්න කියන ඔබ්සර්වර්ස් වගේ කට්ටියක් ඉන්නවා. එතකොට ඒගොල්ලෝ තමයි ඒකට දැන් ඔය FDA එක ඇමරිකාවේ ගත්තාම ඒ වගේ ආයතන වලින් ඒක ඒ ක්‍රියාදාමය හරියට සිද්ධ වෙනවද කියන එක බලනවා. ඒක තමයි මම එතනදී මොනිටරින් කියලා කිව්වේ. නමුත් අර එක කාලයක එක සමාජ ජාලාවල කට කතාවක් තිබුණා චිප්ස් අඩංගු වෙනවා මේ එන්නතේ කියලා. එහිදී අපි තේරුම් ගන්න ඕන එන්නත ප්‍රතික්ෂේප කරන කොටසකුත් එන්නත විතරක් නෙමෙයි එන්නත් පොදුවේ ප්‍රතික්ෂේප කරන කොටසකුත් ලෝකේ ඉන්නවා. ඒතර ඒගොල්ලෝ සමහරක් වචනවලට වැරදි අර්ථකථන දීලා ඒවා මගින් එන්නත් ප්‍රතික්ෂේප කරවන්න හදනවා අනිත් පුද්ගලයන්ට. අතතර මේ කතාව මම හිතන්නේ ආවේ බිල් ගේට්ස් මහත්තයා මොකක් හරි සාකච්ඡාවකදී යා කියලා තියෙනවා. එන්නත් ලබා දුන්නා කියලා ඩිජිටල් සර්ටිෆිකට් එකක් දෙන ක්‍රමවේදයක් ගැන. එහෙම එකක් දැනට ලෝකයේ කොහොමත් නැහැ. ඒ ඒකට වැරදි අර්ථකථනයක් දීලා තමයි ඔය මයික්‍රොචිප් කතාව ඇත්තරම සමාජාලාවල ගොඩ කාලයක් තිබුණේ. හොඳයි. දැන් තවත් සමහර අය තින් ප්‍රශ්නයක් තමයි පිටරටකට සංචාරයකට හෝ මොනියම් හෝ කටයුත්තකට පිටරටකට යන්න ඉන්න කෙනෙකුට හදිසියේ අපි හිතමු ඔවුන් මේ අවදානම් කාණ්ඩවලට අයිති නැහැ. නමුත් ඔවුන්ට යම්කිසි ඉල්ලීමක් කරලා මේ වැක්සීන් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවාද? ඔබතුමිට උත්තර දෙන්න පුළුවන් දෙයක්. එහෙම ක්‍රියාදාමයක් මම දන්න තරමින් නැහැ. ඒත් එක්කම මේ අනිත් රටවල් වලත් එහෙම ක්‍රියාදාමයකට දැනට ගිහිල්ලා නැහැ. මොකද එන්නත කියන එක තාම limited resource එකක්. ඒ කියන්නේ හැමෝටම ඒකට අවස්ථාවක් ලැබිලා නැහැ. ඒකට එහෙම ක්‍රියාදාමයක් ආවොත් ඒක ඒක කරගන්න බැරි හින්දා තාම එහෙම තත්වයකට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ මම රට යන්නේ ඉන්නෝ ඒ හින්දා මට වැක්සීන් එක අනිවාර්යයෙන්ම දැන් ලබා ගත යුතුයි කියලා එහෙම තත්වයකට කොයි රටකවත් දැනට නැහැ. හොඳයි. ඔබතුමියගේ විශේෂපතියට කෙලින්ම අයිති නිසා මම අහන්නම් මේ වැක්සීන් එක වැඩ කරන්නේ කොහොමද ශරීරය තුළ? මේ වැක්සීන් එක කිව්වම මම හිතන්නේ ඇස්ට්‍රාසෙනිකා වැක්සීන් එක. ඔව්. එතකොට ඒ ඇස්ට්‍රාසෙනිකා එන්නත කියන එක ඒක අපි වෙක්ටර් වැක්සීන් එකක් විදිහට හඳුන්වන ඒ platform එකේ තියෙන්නේ. එතනදී ඒ එන්නතේ අඩංගු වෙනවා කොරෝනා වෛරසයේ තියෙන spike protein කියන ඒ කොටස සම්බන්ධ ඒ අඩංගු වෙනවා. එතකොට ඒක අපේ ශරීරයට ආවට පස්සේ ඒ කොටසට ප්‍රතිශක්තිකරණයක් ලැබෙන්නේ ප්‍රධාන වශයෙන්ම ප්‍රතිදේහවලින්. එතකොට ඒ ප්‍රතිදේහ නිපදවන සයිඩ් වලට අමතරව තව ප්‍රශක්තින පද්ධතියේ තව සෛල තියෙනවා T සෛල සහ B සෛල කියලා. එතකොට ඒකෙන් යම්කිසි අපි එකට කියනවා memory cells කියලා. මතකයක් දිග කාලයක් දැන් මේ memory cells ඉඳ තමයි අපිට සමහර ලෙඩ හැදුනට පස්සේ ආය ජීවිතේට මේ ලෙඩ හැදෙන්නේ නැතුව තියෙන්න පුළුවන් තත්ත්වයක් ඇති වෙන්නේ. ඒතර ප්‍රධාන වශයෙන්ම අපි එනතක් හදනකොට මේකෙදි මේ කොරෝනා වෛරසය සම්බන්ධව ටාගට් කරන්නේ මේ neutralizing antibody කියන එහෙම නැත්නම් ඒ ප්‍රතිදේහ ඒ ප්‍රතිදේහ වලට හැකියාව තියෙන වෛරසය ශරීරය ගත වුණාම ඒ වෛරසය නියුට්‍රලයිස් කරලා ඒක ඒ සෛල වලට ඇතුල් වෙන ඒ රිසෙප්ටර් එකට බැඳෙන එක වළක්වලා ඒකෙන් රෝගේ බෝ වෙන එක වළක්වන්න. ඇත්තටම ඒ ඒ වගේ ප්‍රතිදේහ ගැන තමයි ප්‍රධාන වශයෙන්ම මේ දැනට තියෙන එන්නත් වල අවධානය යොමු වෙලා තියෙන්නේ. ඒත් එක්කම තව අර මෙමරි සෙල්ස් T සහ B සෛල වල තියෙන ඒ මතකයේ තබා ගැනීමේ තියෙන සෛල වලට ඇති වෙනවා යම්කිසි ආරක්ෂාවක්. හොඳයි. එතකොට දැන් ෆ්ලූ වැක්සීන් එක එහෙම විවිධ වැක්සීන් තියෙනවා. එතකොට මේ අපිට මේ වගේ වැක්සීන් එකක් අවුරුදු පතා අවුරුද්දකට සැරයක් එහෙම ගැනීමේ රටාවක් තියෙවිද ඉස්සරහට ශ්‍රී ලංකාවට? ඇත්තටම තාම එන්නත බොහොම මං ඉස්සෙල්ලා කිව්වා වගේ limited resource එකක්. එතකොට මේ අවස්ථාවේදී අපි හරියටම දන්නේ නැහැ මේ එන්නතින් කොච්චර කාලයක් අපිට ආරක්ෂාවක් ලැබෙයිද කියලා සහ කොච්චර frequency එකකින් අපිට අවුරුදු පතාද එහෙම නැත්නම් අවුරුදු කීපයකට සැරයක්ද මේ එන්නත ලබා ගන්න ඕනේ කියන එක ගැන තාම කිසිම හිම දත්ත නැහැ. ඒ නිසා තාම ඒක ගැන ප්‍රකාශ කරන්න හොඳයි. ඊළඟට දැන් මහජනතාව හුඟක් දැනුවත් මේ වැක්සීන් වර්ග ගැන. ස්පුට්නික් 5 කියන වැක්සීන් එකෙන් මේ අපිට දැනට ලැබෙන අපේ රටට ලැබෙන වැක්සීන් එකට වඩා වැඩි ආරක්ෂාවක් තියෙනවා කියලා කතාවක් තියෙනවා. ඒක ඇත්තද? එහෙමනම් අපිට ඒ වැක්සීන් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඇත්තටම අපි වැක්සීන් එකක් අනිත් වැක්සීන් එකකට වඩා හොඳයි කියලා කියන්න ඒ වැක්සීන් එකේ head to head comparison එකක් තියෙන්න ඕන.
එතකොට එහෙම හෙඩ් ටු හෙඩ් කම්පැරිසන්ස් දැන්ට වැක්සීන් අතර නැහැ. ඉතින් ඒ හින්දා අපිට එකක් අනිත් එකට වඩා සුපීරිය කියලා කියන්න මේ මේ වෙලාවේ හැකියාවක් නැහැ. නමුත් අපි ඒ පැය දත්ත සලකලා බැලුවම ස්පුට්නික් එන්නත හොඳයි කියන එක අපිට ඒ ඒගොල්ලෝ ඉදිරිපත් කරලා තියෙන දත්ත වලට අනුව තේරෙනවා. නමුත් ඒක රටකට ගෙන්නන්න ඉස්සෙල්ලා ඒක යම්කිසි මං දැන් ඉස්සෙල්ලා ડોક્ટર දීපත් ඒ ගැන කතා කරා. ඒක යන්න ඕන එක ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒතට ඒගොල්ලෝ ඒ දැනට තියෙන සියලුම කරුණු සලකලා බලලා ඊට පස්සේ තමයි තීරණයකට එන්නේ ඒක ගෙනනවද නැද්ද කියන එක. ඒ කටයුතු සිද්ධ වෙනකන් ඒක يعني තීරණයක් නැහැ. හොඳයි ඔබට මොන හරි ප්‍රශ්න තියෙනවද අහන්න විශේෂඥ වෛද්‍ය ධනුෂ්කා දසනායක මහත්මියගෙන්. අපිට තවත් සමහර ප්‍රශ්න ලැබිලා තියෙනවා විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ මහත්මියගෙන් අහන්න ඊට කලින් ඔව් ඉදිරිපත් කරන්න ප්‍රශ්න. දැන් මේ ෆස්ට් ඩෝස් එක දෙන්නේ දැන් අපි වැක්සින්ස් ගොඩක් ජාති ගෙනාවොත් රටට දැන් කෙනෙක්ට ෆස්ට් ඩෝස් එක දෙන්නේ ඇස්ට්‍රාසෙනකා එකකින් නා සෙකන්ඩ් ඩෝස් එකත් ඒකෙන්ම නේද හම්බ වෙන්න ඕනි කියන්නේ. එතකොට ඒකෙදි මොකක් හරි අර වෙන ජාති වල වැක්සින්ස් දෙන්න ගත්තොත් වැක්සින් එක ගන්නකොට මොකක් හරි කන්ෆියුෂන් එකක් ඇති වෙන්න පුළුවන්ද පබ්ලික් එකේ? يعني මට දුන්නේ මේක නම් ඒකම ගිහින් ගන්න එක ඒ සම්බන්ධයෙන් මොකක්ද? ඔව් අතරම දැනට අපි කියන්නේ යම් කිසි පුද්ගලයෙක් එක එන්නතක් ගත්තොත් එයාගේ දෙවැනි මාත්‍රාව ලබා ගන්න ඕනෙත් ඒ එන්න දෙන්න කියන එක. එතකොට දැනට එහෙම තත්වයක් ඇති වෙලා නැති හින්දා අපිට ඉදිරියේදී කොහොම දෙයක් සිද්ධ වෙයිද කියන එක කියන්න බෑ. නමුත් අපි අනිත් පැත්තෙන් බැලුවම එහෙම නැති අවස්ථාවක දැනට තියෙන වැක්සීන්ස් ගොඩාක් තියෙන එන්නත් වල ඒගොල්ලෝ ටාගට් කරලා තියෙන්නේ අර ස්පයික් ප්‍රෝටීන් කියන ඒ ඒරියා එක. එතකොට ඉමුනිටි එක සමහරක් විට අනිත් එකකින් කරගන්නත් හැකියාව තියෙනවා ඇති කියලා අපිට හිතෙනවා. ඒක නමුත් ඒක තියරි විතරයි. නමුත් අපි සාමාන්‍යයෙන් දැනට තියෙන මේ ඩිග මේ නිර්දේශය තමයි වැක්සීන් එකක් ගත්තොත් දෙවැනි මාත්‍රාවත් ඒ එන්න තින්ම අරගන්න ඕන කියන එක. හොඳයි. තවත් ප්‍රශ්න තියෙනවද? ඔව්. නමයි ඒකන ඉස්සර විතරයි දීන්නේ. එතකොට ඒ වගේ කෙනෙක් කොහොමද මේක අඳුරගන්නේ? දැන් ඊළඟ පාර මෙයා දන්නේ නැහැ තමන්ට මොකද ලබා දුන්නේ කියන එකනේ. ඔව්. ඒක අහන්න හොඳම පුද්ගලයා තමයි අපි මේ ප්‍රශ්නේ අහමු විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ මහත්මියගෙන්. මෙතුමියගෙන් අහන්න ඔබට තවත් ප්‍රශ්න තියෙනවද ඉදිරිපත් කරන්න පුළුවන් ප්‍රශ්න? Just two things. One is that after taking the vaccine there is a misconception that people can't take alcohol. I know smoking is anyway bad because if they get covid there's a problem, but people are worried. People don't mind getting covid if they can have their regular boost. I just want your opinion on that. And the other thing is that even things like simple antihistamines, loratadine or cetirizine, is there a contraindication to take this? I know immunosuppressants there's a problem, but simple antihistamines like loratadine, cetirizine, are they also contraindicated to be taken immediately in the next few weeks after the vaccine? That's one. The other thing is, I know that Javadnapura is conducting a research office. I also volunteered, but as the MRI, are you all having any research programs in the sense to find out the efficacy or the antibody levels? Because Javadnapura one, I think mostly on the with the healthcare workers, but as the MRI, is there any program to see what level of antibody level are we reaching, or whether there is actually, you know, even for you to at some point to say about herd immunity, I guess there has to be some research to say that the community has achieved a certain amount of antibody levels. So is there any research or anything that is happening at the MRI? I just want to find out about that. Thanks. ඉස්සෙල්ලා පළවෙනිම අහපු එක තමයි ඇන්ටිහිස්ටමින් සම්බන්ධව. ඉස්සෙල්ලාම ආපු පොඩි දත්ත කීපයක් තිබ්බා. වැක්සීන් එක ගන්නකොට පැරසිටමෝල් වගේ දෙයක් භාවිතා කරොතින් ඒකේ එන සීරෝ කන්වර්ෂන් එක අඩුයි කියලා. නමුත් පස්සේ තේරුම් ගත්තා එහෙම එකක් නැහැ කියන එක. එතකොට දැනට එහෙම කිසිම බෙහෙතකට අපි එහෙම කියන්නේ නැහැ. පැරසිටමෝල් වගේ වේදනානාශක හරි උණ බහින්න ගන්න දෙයකට හරි එහෙම නැත්නම් ඇන්ටිහිස්ටමින් එකක් ඒ කියන්නේ පිරිටන් සෙට්‍රිසින් ඒ වගේ බෙහෙතක් එක්ක ඒකේ
වැක්සීන් එකේ ක්‍රියාකාරීත්වය අඩු වෙනවා කියලා. එතකොට අපි ගොඩක් වෙලාවට එන්නතේ අර ගොඩක් දකින අතුරු ආබාධ පෙන්වුම් කරන්නේ අර රියැක්ටොජෙනිසිටි එක හින්දා. එතකොට ඒක 48ක් 72ක් විතර ඇතුළතදී අඩු වෙලා යනවා. නමුත් ඒකිනුත් පෙන්වුම් කරන්නේ එන්නත ශරීරය ඇතුලේ මොකක් හරි ක්‍රියාවක් කරනවා කියන එක. ඉතින් අර ප්‍රශ්නයට උත්තරේ නම් එහෙම නැහැ කියන එක. Research programs. අපිත් ප්‍රතිදේහ සම්බන්ධ ප්‍රෝග්‍රෑම්ස් ගොඩකට සම්බන්ධයි. වෛද්‍ය පර්යේෂණ ආයතනය කියලා තනියම නෙමෙයි, අපි තවත් ආයතනත් එක්ක සම්බන්ධ වෙලා ඒ සම්බන්ධ පරීක්ෂණ කරගෙන යනවා. සහ අපි අපිට ඒව ටෙස්ට් කරන්න සුදුසුම ක්‍රම හොයන ඒ වගේ පර්යේෂණ කරගෙන යන. නමුත් වෛද්‍ය පර්යේෂණ ආයතනය මගින් කියන ඒ විදිහට අපි එහෙම පර්යේෂණ නම් නැහැ. ඇත්තටම කියපු එකට මම agree වෙනවා. ස්මෝකින් සම්බන්ධව ඇල්කොහොල් ගැන එහෙම කිව්වට ඒ ගොඩක් දේවල් සම්බන්ධව එහෙම දත්ත නැහැ. ඉතින් මම ඒක එහෙම දත්ත ඇතුව කිව යුතු ප්‍රකාශයක් හින්දා ඒක ගැන මටත් ඉතින් කියන්න දෙයක් නැහැ. හොඳයි, අපි විශේෂ ආසාත්මිකතාවයේ සම්බන්ධව එතනදීත් අපි දැකලා තියෙනවා මොනවා හරි ඇල්කොහොල් වගේ මත්පැන් වගේ දේවල් පාවිච්චි කරාම ඒ තියෙන රෝග ලක්ෂණ තවත් වැඩිපුර එන්න පුළුවන් කියන එක මම හිතන්නේ මැඩම් ඒක තමයි කියන්න උත්සාහ කරන්නේ ඇත්තට. ඔව් have any reaction, not even pain at the injection site. Can you explain? Well, that's a good thing, but there is no direct explanation for that, but it is one of the observation that was made, but it's not true for all cases. Some people, even younger, didn't have any reactions, but this again is a different vaccine because this is done for the adult population. So again, the complaints will be more, and also we started off by giving the vaccines to healthcare workers who would know, who would expect some sort of a reaction. So I don't know whether it was exaggerated in a sense as well, but certainly there is an observation that the reactions are more in the younger population. So does it mean that they have tested the efficacy between various age categories and they haven't observed a significant variation. So I suppose when you get older, you get exposed to a lot of antigens and your immune system is kind of different in the way it handles an antigen. So again, I suppose it's a good thing. I read was that, say for AstraZeneca, that reactions with the second vaccine is much lesser. Whereas with Pfizer one, that the reactions with the second one was more, no? Yes, reaction profile for mRNA vaccines and vector vaccines are a little different. So I think since I'm mostly interested in the AstraZeneca vaccine, yes, that's what they say, but we have to wait and see. Because it has not been tested in this particular population. And even fever and things, I think we experienced more than what was said in the literature, so we have to just wait and see. ඒ වගේම මේ සිංහල භාෂාවෙන් පැහැදිලි කිරීමක් කරන්න කියලා අපිට ඉල්ලීමක් තියෙනවා, මේ කොච්චර කාලයක් ගත වෙනවද zero conversion වගේ දෙකට. ඇත්තටම එන්නත් වල ඒගොල්ලෝ efficacy එක සඳහන් කරලා තියෙනවා එක එක එන්නත් වලට. ඒකට එක එක efficacies කියලා තියෙනවා. උදාහරණයක් වශයෙන් මේ Covishield එන්නතට 70%ක
mRNA නත් වලට 94ක් 95ක් ඒ වගේ figures දීලා තියෙනවා. එතරම් ඒ සම්පූර්ණ ප්‍රජක්තිය ලැබෙන්න zero conversion එක complete වෙලා full efficacy එකම ලැබෙන්න සාමාන්‍යයෙන් එන්නට දීලා දවස් 10ක් දවස් 14ක් ගියාට පස්සේ තමයි ඒගොල්ලෝ ඒක කියන්නේ. නමුත් ඊළඟට තේරුම් ගත යුතු දෙයක් තමයි පළවෙනි එන්නතේ ඉඳලා අපිට යම්කිසි ආරක්ෂාවක් තියෙනවා. කොවිෂීල්ඩ් හරි ඇස්ට්‍රසෙනිකා එනත ගැන හරි දැන් ඉදිරිපත් කරලා තියෙන දත්තවලින් ඒගොල්ලෝ කියලා තියෙනවා. පළවෙනි මාත්‍රාව අරගෙන දින 21ක් සහ දින 90ක් ඇතුළතදී කාලෙදී 76ක ආරක්ෂාවක් තියෙනවා කියන එක. ඉතින් ඒ හින්දා අපිට සම්පූර්ණ ආරක්ෂාව ලැබෙන්න දෙවෙනි එන්නතත් අරගන්න අවශ්‍ය වුණාට පළවෙනි එන්නතේ ඉඳලාම යම්කිසි ආරක්ෂාවක් තියෙනවා. හොඳයි අපි බොහොම ස්තුතියි ඔබතුමීට විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ මහත්මියට ආරාධනා කරනවා මොකද මේ සමහර ප්‍රශ්න ලැබෙමින් පවතිනවා ඔබතුමීට ඔබට ඉදිරිපත් කරන්න පුළුවන් ඔබේ ප්‍රශ්නය නැවතත් විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ මහත්මියට සංගටක එන්නතේ තියෙන සංගටක වලට අසාත්මිකතාවයක් තියනවාද කියලා සොයාගැනීමේ මේ ක්‍රමවේදයක් අනුගමනය කරනවාද ඒ කියන්නේ මේ එහෙම නැත්නම් පොදුවේත් අහන්න පුළුවන් අසාත්මිකතාවයක් තියෙන කෙනෙක් යම් විදිහකින් අපිට හමු වුණොත් ඒ අසාත්මිකතාවය එතන හඳුනා ගැනීම මොකක් හරි පූර්ව වැඩපිළිවෙළක් තියෙනවද? ඉන්නත වීමට පෙර යම්කිසි අසාත්මිකතාවයක් තියෙනවද කියන එකේ වෛද්‍යවරයන් විමසනවා. ඒ අවස්ථාවේදී තමයි ඔවුන් යම්කිසි අසාත්මිකතාවයක් තියෙනවා කිව්වම මොන වර්ගයේ ආහාරයකටද එහෙම නැත්නම් ඖෂධයකටද කියලා ඒ විමසන ඒ ක්‍රියාදාමයේදී තමයි හඳුනා ගැනීමක් සිදු කරන්නේ. යම් දෙයක් හඳුනාගත්තොත් මොකද කරන්නේ? ඒ අවස්ථාවේදී ඔහුට ඒ නැත ලබා දීමට නොහැකි සමහර විට ඔහු තීරණය කරොත් මේ වෛද්‍ය තවත් අපි හිතනවා රෝහලක් තුලදී ලබා දිය යුතුයි කියලා. ඒ කියන්නේ අර සංගටකයට කියලා හරියටම තියෙනවා නම් විස්තරයක් අපි කියනවා අර පොතක සඳහනක් කරලා හෝ එහෙම නැත්නම් කාඩ් එකක සඳහනක් කරලා තියෙනවා නම් ඒ අවස්ථාවේදී දෙන්න බෑ. එහෙම නැති අවස්ථාවකදී සැකයක් තියෙන අවස්ථාවකදී රෝහලකට යොමු කිරීමක් සිද්ධ කරනවා උපදෙස් ලබා ගන්න. නැත්නම් සාමාන්‍ය දැන් අපහුගේ අපේ තියෙන අත්දැකීම තමයි දැන්ට 105ක් දීපු වෙලාවෙදී පොඩි පොඩි අසාත්මිකතා තිබුණා හිට ගන්න පුළුවන් වුණා. ඉතින් තීව්‍ර අසාත්මිකතා තිබුණ වෛද්‍යවරුනුත් හිටියා උනුත් ලබා ගත්තා රෝහල් කරා ඇතුල් වෙලා. ඉතින් මේ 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 එන්නත බොහොම ආරක්ෂාකාරී මේ අසාත්මිකතාවෙ ඉතාමත් අඩු වෙන්න. දැන් එන්නතේ තියෙන සංගටක කොහොමද අපි අඳුනගන්නේ? ඒක පුද්ගලයන්ට මේක වෛද්‍යවරුන් දන්නේ. ඒ කියන්නේ ඒක රෝග ලක්ෂණ මේ මේ රෝගියා කියන ලක්ෂණ අනුව අපිට තීරණය කරන්න පුළුවන්ද? අසාත්මිකතාවයක් තියනවාද කියලා අහනකොට ඒක ඔව් කියන පිළිතුරු ලැබුණාම කුමන දෙයකටද අසාත්මික කියන අහන ප්‍රශ්නාවලියේදී විමසන කරුණක්. ඒ කියන්නේ නම විතරයි තියෙන්නේ මොන එන්නතද ලබා දුන්නේ ඒ කියන්නේ තොරතුරක් ලබා දෙලා නිසා ආයි ලබන දෙවෙනි එන්නත ලබා දෙන්නේ මොන කාලය සීමාවක තුළදී මේ ඔබ පැමිණිය යුත්තේ මෙන්න මේ කාලෙදී තමයි කියන විස්තරයක් මොකුත් නැහැ මේ සම්බන්ධයෙන්. ඒක තමයි ඔබ කියන අපි කියන කාඩ් පත. ඒතර මේ කාඩ් පතේ ඉදිරියේ තමයි නම ඔහුගේ අංක ඒ විස්තර ටික තියෙන්නේ. ඊළඟට ඇතුළේ ඇරියාම මේක තියෙනවා ඒ එන්නත් කරපු දිනය එන්නත දුන්නු එන්නත් කරපු දිනය තියෙනවා එන්නත එන්නතේ නම තියෙනවා. එතකොට ඊළඟට එන්නත් කරපු ස්ථානය තියෙනවා එන්නතේ බැච් නම්බර් කියන්නේ මොන කාණ්ඩාංකයේද කියලා කාණ්ඩාංකය තියෙනවා. ඉතින් මේ එන්නතේ ඉදිරියේදී තියෙන විස්තරවලට අමතරව එන්නත ඇතුලේ තියෙනවා එන්නතේ විස්තර ටික එන්නතේ නමක් තියෙනවා ඊළඟට නැවත පැමිණිය යුතු දිනය කියන එක ඇතුලේ සඳහන් වෙනවා. වෛද්‍යතුමනි දැන් ඔබතුමිය පෙන්නන ඔය කාඩ් එක නම් විවිධව පේනවා ඔබ තියනවා කියලා සටහන් වෙලා තියෙනවා කියලා. නමුත් මම දැකපු මට පෙන්නපු කාඩ් පත්තල ඔය නැති නිසා තමයි මම ඔය ප්‍රශ්නේ ඔබතුමිය යොමු කරේ. මේ එකම කාඩ් පතක් විතරයි දැනට මේ අපි print කරලා දීලා තියෙන්නේ මේ කාඩ් පත පමණයි. නෑ සමා වෙන කාඩ් පත හරි ඔබ කියන්නේ ලියවෙන්නේ නැහැ කියලා සමහරට. සටහන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ඔබතුමිය දැන් ඔය කියපු තොරතුර සටහන් වෙලා නැහැ ඔය කියන කාඩ් පත. කාඩ් පත සමානයි. හරි අපි නැවතත් ඒ කියන්නේ දැනුම් දීමක් කරන්නම් සෑම දිනෙකට මේක අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතු කාරණයක්. විශේෂයෙන් කොළඹ මහනගර සභාව බල ප්‍රතිනිධි තුල දුන්න ලබා දුන්න එන්නත් වල තමයි ඔය ප්‍රශ්නේ තිබුණේ. ඔව් දැනට අපි දැකපු අපි දැන් මේ එන්නත් කරන ක්‍රියාදාමයේදී අපි මේ ප්‍රදේශවලට සමහර ක්ලිනික් වලට සායන වලට යනවා ඔවුන් මේ ක්‍රියාදාමයේ හරියට කරනවාද කියලා බලන්න. ඒ අවස්ථාවන් වලදී නම් අපි දැකපු දෙයක් තමයි මේ මෙතන නම ලියන එක සහ සමහර ප්‍රදේශවල තිබුණා ඔවුන් සීල් එකක් අපාගෙන තිබුණා සීල් එකක් ගැහුවා. ඉතින් සායන මධ්‍යස්ථාන වල අර සෞඛ්‍ය වැඩි නිලධාරීන් විවිධ ක්‍රමවේද අනුගමනය කරලා තිබුණා. ඉතින් මේ බොහොම දෙනෙක් නම ලියලා තිබුණා. ඉතින් ඔබ දැකපු මධ්‍යස්ථානය ගැන අපිට තියෙනවා අපි දැන් නැවතත් ඔවුන් විත් දැනුම් දීමක් කරන්න ඒක අනිවාර්යයෙන් සඳහන් කළ යුතුයි. ඒක නිසා තමයි මේ කාඩ් පතේ එන්නතේ නම සඳහන් කළ යුතුයි කියලා අපි මේ
සඳහන් කරන්න තැනක් ස්ථානයක් දාලා තියෙන්නේ. මොකද රටට විවිධ එන්නත් ආවොත් ඒ එන්නත් හඳුනා ගන්න ඕන කුමක්ද ලබා දුන්නු එන්නත් කියන්නේ. මට සඳහන් කරන්න පුළුවන් ස්ථානය තමයි අර සුගදාස ස්ටුඩියෝ එක ළඟ තියෙන ස්ටේඩියම් එක ළඟ ඉස්සරහා තියෙන මේ අංක දෙකද කොයිද මම හිතන්නේ. මම හිතන අමාත්‍යංශ පැත්තෙන් සුවබැලීමක් කරන්න පුළුවන්. අපි සුවබැලීමක් කරන්න. හරි තවත් අපිට ප්‍රශ්න තියෙනවාද අපි සාකච්ඡාවේ අවසාන විනාඩි කිහිපය මේක මේ වැක්සිනේෂන් එක ඩිරෙක්ට්ලි අදාළ එකක් නෙමෙයි මේ එපිඩෙමොලොජි නිට් එක නිසා අහන්නේ අර ඩෙත්ස් රිපෝට් වෙනවනේ දැන් එක රිපෝට් එකක් තිබ්බා මම හිතන්නේ මේ ඊයේ එකේ ඒකේ තියෙනවා February 11th මැරිච්ච කෙනෙක්ගේ ඩෙත් එකක් රිපෝට් වෙලා ඒ කියන්නේ ලිස්ට් එකේ තියෙනවා February 11th කියලා දැන් සාමාන්‍යයෙන් මීඩියා වලට රිලීස් වෙනවනේ දැන් අද දවසේ පහක් වාර්තා වෙනවා එහෙම කියලා එතකොට සමහර වෙලාවට ඒ පහක් වාර්තා වෙනවා කියලා කියන එකේ අර කලින් දවසක මැරිච්ච නම්බර් එකක්වත් ඉන්ක්ලූඩ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ඒ කියන්නේ දැන් ඔබ සඳහන් කරන වාර්තාව මම දන්නේ නැහැ February 11th කියලා දාපු වාර්තාව මොකද්ද කියලා. බොහෝ විට මෙහෙම දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. නැත් දැන් අධිකරණ වෛද්‍යවරුන්ගේ නිර්දේශය පහුවෙලා ලැබෙනවා නම් මොකද ඒ අවස්ථාවේදී කොරෝනා මරණයක්ද නැද්ද කියන තීරණය ගන්න බැහැ වසංගත රෝග විද්‍යාංශයට පමණක් අර ලැබෙන වාර්තා අනුව තමයි වර්ගීකරණය සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වාර්තාවක් පහුවෙච්ච අවස්ථාවක් වුණොත් ඒ අවස්ථාවේදී අර නිදේ අපිට මේ කුමන ආකාරයෙන්ද මරණය සිදුනේ කියන ඒ කියන්නේ ඩයග්නොසිස් එක දුන්නු අවස්ථාවේදී තමයි වර්ගීකරණය සිද්ධ කරන්නේ. ඉතින් එහෙම එකක් ගැනද දන්නේ නැහැ ඔබ අහන්නේ මම මේක හරියටම මේ අවස්ථාවේදී කියන්න පුළුවන් කමක්. ඒ කියන්නේ සමහර වෙලාවට ඉෂූ කරන මොකක් හරි අද මෙච්චරක් මෙච්චරක් කියලා කියන එක අර එදා මැරිච්ච කෙනෙක් ඒ කියන්නේ ඊට කලින් දවසේ මැරිච්ච කෙනෙක් නොවෙන්න පුළුවන් ඊට කලින් මැරිච්ච කෙනෙක් වෙන්නත් පුළුවන් අර ඔබ කියන විදිහට කැටගරයිසේෂන් එකට හම්බ වෙන දිනයට තමයි එතන හරි හරි දැන් එන්නතේ බලපෑම එන්න නම් තාම කාලයක් ආවේ නැහැ ඒක නිසා අපිට එන්නතේ බලපෑමම කියන්න බෑ මේක කන්ට්‍රෝල් කරන ක්‍රියාදාමි අත්‍තරම් කියනවා මේක දැන් ඔබ හරියට බැලුවොත් ඒ වක්‍රය මම මගේ මේක තියෙනවා දැන් මේ හොයා ගන්න ඕන ඒක වක්‍රය උඩට ගිහිල්ලා පහළට ඇවිල්ලා නැවතත් උඩට ගිහිල්ලා නැවතත් පහළට එන එක. එතකොට අපි මේ ක්‍රියා මේක බලාපොරොත්තුුනේ මේ ආකාරයෙන් අත්‍තර මීටත් වඩා වැඩි වෙයි කියලා බලාපොරොත්තුවක් තිබුණා. නමුත් ඒ බලාපොරොත්තු වෙනකොට ඒකට වැළැක්වීමේ ක්‍රියාදාමයන් බහුල වශයෙන් ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ පහළට එන්නේ පරීක්ෂණ අඩුවීමක් නෙමෙයි පරීක්ෂණ බැලුවොතින් අපි පරීක්ෂණ කිරීම කරන ක්‍රමවේදය බැලුවොතින් සහ මේ උපමන සංඛ්‍යාවක් කරලා තියෙනවද කියන එක බලනකොට ඒ සාධාරණ සංඛ්‍යාවක් කරන අතරතුර තමයි මේ සංඛ්‍යාව ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඒ වගේම තමයි අපිට එහෙම අපි හිතුවොත් දැන් කොළඹ ප්‍රදේශයේ ඉන්නත් කරන නිසා ඔබ අහපු අනිත් ප්‍රශ්නේ තමයි මේ අඩුද මේ පරීක්ෂණ වලට ලක් කරනවා කියලා. එහෙමනම් රෝහල්ගත වෙන රෝගීන් වැඩි වෙන්න ඕන. අපි අර රෝගීන් වැඩි වෙච්ච කාලයේදී දැක්ක එකක් තමයි රෝහල්ගත වෙන රෝගීන් වැඩි වුණා. දැන් මේ කාලයේදී අපි දකිනවා රෝහල්ගත වෙන රෝගීනුත් ඒ කියන්නේ රෝහල්ගත වෙන කියන්නේ මම කියන්නේ කොවිඩ් නිසා රෝහල්ගත වෙන කියන එක නෙමෙයි. අර තමන්ට තියෙන රෝග ලක්ෂණ නිසා රෝහල් කරා එන. ඒත් බාහිර රෝගී අංශයට එන රෝගී. ඉතින් ඒ රෝගීන්ගේ අපි අඩුවීමක් දකිනවා මේ අවස්ථාවේ. ඒ කියන්නේ මේ අපි හිතනවා දැන් අපි සමහර අහඹු පරීක්ෂණ සහ අවදානම් කණ්ඩායම් වල පරීක්ෂණ වැඩි කරලා තියෙනවා. ඉතින් අපි බලමු තව රෝගීන් මගහැරුම් රෝගීන් ඉන්නවද නැත්නම් ඇත්තම අඩුවීමක්ද කියන එක ලැබෙන සතිය වෙනකොට අපිට බලා ගන්න පුළුවන් තවදුරටත්. හොඳයි තවත් එක ප්‍රශ්නයකට වගේ අපිට ඉඩ දෙන්න. It is not the patients, I would say that the patients are coming with signs and symptoms. And it will be more useful to find out what percentage of the test done become positive. That would be a better indication. It is monitored actually. The number of positivity rate, the number of tests done per district, and that is monitored. It is already there. It is data available, and we are monitoring that. But it positivity rate is also coming down. The last week for the week only 450. So it's a significant reduction of number of tests. It may be because the COVID
incidence that this number surveys. I don't know what's the reason. The Colombo CMC may be the people are involving in this vaccination, but other areas, they are all the areas, districts, they are not involved. So this is the number of positives and the testing rate. So you can see the variations, but it has not markedly gone down. So it is somewhere here. So it has not markedly gone down. Positives are in the red line, and the number of tests are on the top. And this is the positivity rate, is this blue line is the positivity rate. So the number of tests per positives and the positivity rate, these are monitored. Yes, and there is another indicator. The WHO also given us the exclusion by how many tests to be done to identify a positive case, and it is explained like this: to detect one positive case, at least 10 negatives to be discarded. So in our country, we have assessed it is about 20 to 22 tests, negative tests, to identify one positive. So it is maintained at around 20s now. Depend on the area. Yeah, true. Colombo random tests. Sorry? නෑ ඒක ඒ කියන්නේ ඒක පොඩි මේව එකක් නිසා ස්කේල් එක පේන්නේ නැත්තේ ඒක දැන් අපි හරියනම් එහෙම වෙලා ඉන්නනම් එහෙනම් කේසස් පොසිටිව් රේට් එක උඩට උඩට යන්න ඕනේ එහෙම ටෙස්ට්ස් අඩු වෙන නිසා නම් එහෙමම වෙලා නැහැ එතකොට අනිත් ඒරියාස් දැන් CMC එකේ maybe the same people are doing but in other areas and එතකොට CMC ත් අපි දකින්න දෙයක් තමයි එහෙම වැඩි වෙනවා නම් අර OPD එකට එන patients ත් වැඩි වෙනවා අර influenza like illness කියලා ඒකත් මේ දවස්වල පොඩි අඩුවක් දකින්නවා නමුත් අපි දැන් මේ මම එකයි කිව්වේ දැන් අර අපි ටෙස්ට් කරන විදිය පොඩි වෙනසක් කරලා වැඩි කරලා තියෙනවා ඒකත් එක්ක බලන්න ඕන අර මොකද දැන් මෙහෙමත් එකක් වෙනවා දැන් කේසස් අඩු වෙනකොට ඒගොල්ලන්ගේ කන්ටැක්ට්ස්ත් අඩු වෙනවා කන්ටැක්ට්ස්ා කොරන්ටයින් කරලානේ තියෙන්නේ එතකොට දැන් 800ක් 900ක් ඉන්නකොට ඒගොල්ලන්ගේ කන්ටැක්ට්ස්ා බොහෝ වශයෙන් ඉන්නවා එතකොට රෑන්ඩම් ටෙස්ට් කරන එක අඩු වෙනවා කන්ටැක්ට් ටෙස්ටිං වැඩි වෙනවා දැන් කන්ටැක්ට්ස්ලා අඩු වෙනකොට දැන් patients අඩු වෙනකොට කන්ටැක්ට්ස්ත් අඩු වෙනවා ඉතින් ඒ වගේ තත්ත්වකුත් තියෙනවා මේ testing pattern එකත් එක්ක යන හොඳයි අපි one question අවසාන ප්‍රශ්න දැනට දැන් 500කට ගානකට ඇවිල්ලා තියෙනවානේ මරණ මේ analysis එකක් කරලා තියෙනවද ඒ මරණ මේ වයස හැටියට ඒ කියන්නේ අවුරුදු 60ට වඩා මැරිලා ඉන ගාන ප්‍රතිශතයක් හැටියට මෙහෙම analysis එකක් දැනට කරලා තියෙනවද මරණ අවුරුදු 60ට වඩා වැඩි අය COVID 70% විතර what is the percentage 70% around 70% of that out of that also the out of deaths the comorbid patients around 80% right so okay. It's like so that is it's a definitely shown that the deaths are higher in the over 60 yes. That's a yes. established fact even in Sri Lanka yes but like that, the thing is there is little different compared to other countries older people are more mobile in western countries right. But our countries they are at home the mobile population are taking the virus compared to right. I'm talking about the general old age the mobile population are taking the virus to home that is what we have seen when we are doing the more right. in depth investigation thank you children yes if you can give around about 18 that would be much better yeah children means below 18 or 10 to 30 madam it is below 18 it has not been no, tested is that they for transmission if we are concerned of transmission 10 to 30 people also can transmit 20 to 30 even 10 to 30 I mean they are mobile no 10 to 30 active and they are mobile and they take infection so if we are concerned of transmission right they all I mean even if we stop from 30 to 60 10 to 30 still take it if we can give to all that is good because but the limited vaccine stocks that, also that limited. Is exactly what we are addressing so even it is limited
the, I mean, the, we are vaccinating all the group above, it's all right then. Yes. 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 May we ask Dr. Anand? May we ask so we Dr. Anand? Belgium also now taken the decision. To European countries also moving on to that now. They have taken the decision to give vaccination 20 to 59. So may we ask Dr. Anand whether now, he agrees with this policy of vaccinating? The investigation teams are doing the swabbing after the second dose, weekly swabbing. And they have identified the transmission also. They have not detected. Yeah, there is one also study that transmission is less. The whole problem is because the vaccines now, are limited. JAMA also published, I mean, what some we think is that could we avoid these 7 deaths that happened yesterday? So we see here. Europeans must be changing that, yeah, having covered over 60s. Yeah, because they have a higher proportion and they are more yeah, mobile also. Yes, having covered over 60, they can come down. Or while they are doing that, they are moving down. Belgium, I'm talking only on Belgium because other countries I don't know yet. Not covered at all. They have coverage is very much low. They have not covered all. None of the countries except Israel. Israel also not fully. හොඳයි අපිට අවසාන වශයෙන් දෙමළ හිතවතුන්ගෙන් ප්‍රශ්න තියෙනවා නම් ඔන්ලයින් මාර්ගෙන් හෝ ඉදිරිපත් කරන්න අපිට විශේෂඥ වෛද්‍යවරයෙක් ඉන්නවා අපිත් එක්ක දෙමළ භාෂාවෙන් උත්තර දෙන්න. මේ අහපු ප්‍රශ්න වලට අමතරව. ඒ වගේම යම් කිසි මොනවාම හරි අපහැදිලි දෙයක් තියෙනවා නම් ඉතාමත් කෙටියෙන් ඔබට අහන්න පුළුවන් මේ සාකච්ඡා කරපු කාරණා සම්බන්ධයෙන්. අරමුණු දෙකක් තියෙනවා එකක් තමයි තීව්‍ර රෝග වැළැක්වීම සහ මරණ වැළැක්වීම ඒකෙන් තමයි මේ එන්නද පටන් ගත්තේ නමුත් දැන් ලැබෙන නව සාක්ෂි අනුව තමයි ට්‍රාන්ස්මිෂන් අඩු කරනවා ඒ කියන්නේ රෝග පැතිරීම අඩු කරනවා කියන මේ විද්‍යාත්මක කරුණු ඉදිරිපත් වෙන්නේ ඒ වගේම තමයි තීව්‍ර රෝග අඩු කරනවා කියන්නේ තීව්‍ර රෝග අඩු කිරීම තුලින් අර පැතිරීමත් එතනත් පොඩි අඩුවීමක් සිද්ධ වෙනවා. ඒක වසංගත රෝග විද්‍යාංශයේ තීරණයක් නෙමෙයි. ඒක සෞඛ්‍ය අමාත්‍යාංශයේ තියෙන බලධාරීන් ළඟ මත මේක තුණු කමිටු මගින් ගත්ත තීරණයක් තමයි අපි ක්‍රියාත්මක කරන්නේ. නමුත් ඒකේ විද්‍යාත්මක පදනම තමයි මම කිව්වේ මේ අරමුණු දෙකක් ඒකෙනුත් විශේෂයෙන්ම බහුල වශයෙන් අවදානමක් තියෙන කණ්ඩායම් සහ ඒ ප්‍රදේශ හඳුනාගෙන මම මුලින් සඳහන් කරා අවදානම් ප්‍රදේශ හඳුනාගෙන බහුල වශයෙන් වෛරසයේ සංසරණය වෙන ප්‍රදේශවලට තමයි ඉන්නත් කරන්නේ පටන් අරගෙන තියෙන්නේ. මම ඔබට දැන් ඒ ප්‍රශ්නේ ඇවිල්ලා දැන් අද පෙරවරුවේදී සෞඛ්‍ය අමාත්‍යාංශයේ බලධාරීකින් විමර්ශනය කරද්දී PCR කිරීම සම්බන්ධව අපි අහුවා දැන් PCR කරන්නේ නැත්තේ ඇයි ඒ නිසාද මේ ආසාදිතින් නම් වෙන්නේ නැත්තේ කියලා. නමුත් ඒකට විසඳුමක් දෙන්නේ ආසාදිතින් සොයා මේ යනයි ගමනක් මිස PCR කිරීමක් ගැන කතාවක් උනේ නැහැ. අන්න ඒක තමයි ඔබට මේ ප්‍රශ්නේ නැගි. ආසාදිතින් සොයා. ඒ කියන්නේ වෛරසයේ ආසාදිනේ වෙච්ච අනිත් පිරිසක් ඉන්නවනේ. දැන් මට ආසින මගේ ආශ්‍රිතයින් ඉන්නවනේ. ආශ්‍රිතයින්. ඔව් ආශ්‍රිතයින් අභායමක් නිසා PCR කිරීමේ ප්‍රමාදයක් සිද්ධ වෙනවා කියන එක ගැන තමයි දැනගන්න ලැබුණේ. දැන් මම ඒක තමයි කිව්වේ. දැන් 900ක් රෝගීන් ඉන්නකොට 1000ක් රෝගීන් ඉන්නකොට ඔවුන්ගේ ආශ්‍රිතයන් බහුල වශයෙන් ඉන්නවා. එතකොට අපේ තියෙන පරීක්ෂණ කැපැසිටි වල මේ ධාරිතාවයත් එක්ක බලනකොට ඔවුන්ගේ ආශ්‍රිතයන් පරීක්ෂණ වලට ලක් කරනකොට අනිකුත් අවදානම් ප්‍රදේශවල අවදානම් කණ්ඩායම් අපි විවිධ ආකාරයෙන් පරීක්ෂණ වලට ලක් කරනවානේ. අහඹු කණ්ඩායම් පරීක්ෂණ, අවදානම් ප්‍රදේශ, අවදානම් කණ්ඩායම් මේ ආකාරයෙන් විවිධ පරීක්ෂණ වලට ලක් කිරීම සිදු කරනවා. අර ආශ්‍රිතයන්ට අමතරව නමුත් දැන් රෝගීන් වැඩියෙන් වාර්තා වෙනකොට අපි අර ආශ්‍රිතයන් පරීක්ෂණ වලට ලක් කිරීමේදී අර අනිකුත් පරීක්ෂණ කිරීමේ හැකියාව ලැබීමේ කියන පරීක්ෂණගාර ධාරිතාවය අඩුයි.
නමුත් දැන් මේ රෝග රෝගීන් අඩු වෙගෙන යනකොට ඔවුන්ගේ ආශ්‍රිතයනුත් අඩු වෙනකොට අනිකුත් පරීක්ෂණ කණ්ඩායම් අපි අපි අවදානම් කණ්ඩායම් සහ අවදානම් ප්‍රදේශවල මේ පරීක්ෂණ කිරීම වැඩි කරලා තියෙනවා. දැන් මේ පහුගිය සතියේ ඉඳන් ඒක වැඩි කරගෙන යනවා. හොඳයි. අපිට කාල වේලාව කළමනාකරණය කරගන්න අවශ්‍ය නිසා අපි මාධ්‍ය සාකච්ඡාව මෙතනින් අවසන් කරනවා. බොහොම ස්තුතියි විශේෂඥ වෛද්‍ය දීපා ගමගේ මහත්මිය, ඒ වගේම විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතා, ඒ වගේම විශේෂඥ වෛද්‍ය දනුෂ්කා දසනායක මහත්මිය ඔබ තිදෙනාටම. ඒ වගේම අවසාන වශයෙන් මාධ්‍ය සාකච්ඡාවේ යම්කිසි අපි මේ සාකච්ඡා කළ කරුණු සම්බන්ධයෙන් සාරාංශයක් සහ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ වෙනුවෙන් යම්කිසි වචනයක් එකතු කරන්න මම ආරාධනා කරනවා විශේෂඥ වෛද්‍ය පద్මා ගුණරත්න මහත්මිය සභාපතිනිය ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ. ස්තුති ප්‍රමිත. අපි අද දින මම හිතනවා ඉතාමත් සාර්ථක සාකච්ඡාවක් පැවැත්වුවා. මේ ඉතාමත්ම වැදගත් මාතෘකාව කියන ඉන්නත්කරණය ලංකාවට කොච්චර වැදගත්ද කියන එක. අපි අතර අදහස් හුවමාරු වීම වුණා. ඒ අදහස් හුවමාරු වීම සියල්ලම සිද්ධ කළේ අපේ ප්‍රජාවකින් මේ රෝගය අපිට පාලනය කිරීමේ වැදගත්කම අපි හැමතැන මාධ්‍යයටත් ඒ වගේම මේ වගකීම් දරන අමාත්‍යාංශයේ දැනට රැකියාවල ඉදිරිලා තියෙන මේ විශේෂඥ මහත්වරුන්ටත් මේ සියල්ලටම මේ මේ ආසාදනය කොතරම් දුරට පාලනය කිරීමට තියෙන උනන්දුව මත තමයි අපි අතර ඒ සාකච්ඡාවල් ඒ වාද විවාද සියල්ලම පැතිරෙන්නේ. ඉතින් මං හිතනවා ඒ සියල්ලම අපි ඉතාමත් සතුටෙන් බාර අරගෙන අපි මේ වගේම වැදගත් උණුසුම් මාතෘකා යටතේ දිගටම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය ඔබ වෙනුවෙන් කරුණු පැහැදිලි කිරීමට බලාපොරොත්තු වෙනවා. අපි මේ වගේ කරුණු ඊළඟ අප්‍රේල් මාසයේ 6 වෙනි දිනට, ඒ කියන්නේ දෙවැනි අඟහරුවාදා දින, මේ වගේම තවත් වැදගත් මාතෘකාවක් යටතේ සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. මම හිතනවා අද මේ සියල්ලම පණිවිඩත් එක්ක ඉතාමත්ම වැදගත් පණිවිඩය ඔබ ගෙන යා යුතුමයි. මොකද වැදගත් පණිවිඩය ඉන්නත්කරණයට අමතරව අපි මෙතෙක් කල් පවත්වාගෙන ආ සියලුම සෞඛ්‍ය පුරුදු මුවාවරණය පැළඳීම, දුරස්ථභාවය රැකීම සහ අත්සේදීම කියන මේ සෞඛ්‍ය පුරුදු තව දුරටත් පාලනය කරගත යුතුමයි කියන එක. ඒ වගේම සමාජය මේක අපි ඉක්මනට පාලනය කරන්න ඕන එකක්. අපිට එන මේ එන විකෘති වීම එන එක පාලනය කිරීමට නම් අපි අපි ආසාදනය ඉක්මනට පාලනය කළ යුතුයි. ඉක්මනට පාලනය කිරීමට නම් සෞඛ්‍ය අමාත්‍යාංශය මේ ඉක්මනට එන්නත් දීමට ගන්න උත්සාහයේ ප්‍රතිඵල ලබා ගැනීමට සමාජය හැමෝම මේකට විශේෂයෙන්ම වැඩිහිටියන් නිදන්ගත ආබාධ තියෙන අය ඉතාමත් ඕනෑකමින් ඇවිල්ලා මේ මේ එන්නත ලබා ගත යුතුයි. මේ පණිවිඩ දෙක ඔබ සමාජයට ගෙනියන්න. මේ වගේම මෙතන මේ හරවත් දේශනෙන් ලබාගත් තවත් වැදගත් තොරතුරු අපේ සමාජයට දෙන්න කියන මේ ඉල්ලීම අපි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය වෙනුවෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා. ඒකම ඔබ සමට මේට සහභාගී වීම සම්බන්ධව ඉතාමත් ස්තුතිවන්ත වෙමින් අපගේ සම්පත් දායකත්වයේ සැපයූ විශේෂඥ මහත්මීන්ටත් මම ඉතාමත්ම කෘතඥ වෙනවා ඒගොල්ලන්ගේ වැදගත් කාලය මේ වෙනුවෙන් මිඩංගු ගැනීම සම්බන්ධව. ඔබ සමට ස්තුතියි.